අයිබෝන් ළමයි. දැන් මේ වීඩියෝ එකෙන් අපි හම්බ වෙන්නේ දෙවෙනි පාඩමේ තවත් එක කොටසකට. අපි කරගෙන ආව පිළිවෙලට දැන් කීපයක්ම ඒ යටතේ ජලයෙන් පටන් අරගෙන රසායනික පදනම ඊට පස්සේ සෛලීය පදනම යටතේ කලින් වීඩියෝ එක ඔයගොල්ලන්ට හම්බෙන්න ඇති ඉන්ද්‍රේකා. ඒ කියන්නේ උපසෛලීය සංඝටක ගැන අපි කතා කරා කලින් වීඩියෝ එකකින්. මේ වීඩියෝ එකෙත් ඒකෙම දිගුවක් විදිහට අපිට එතන කරගන්න බැරි වෙච්ච සමහරක් ඒවා තියෙනවා. ඒ ටිකත් එක්කලා ශක්ති සම්බන්ධතා කියන කොටස මෙතෙන්දි සම්පූර්ණ කරනවා. හරි. ඒ අනුව පළවෙනියට අපි කතා කරන උපසෛලීය සංඝටක. ඒ කියන්නේ අපි කලින් කතා කරා ඒ කතා කරපු එකේ ඊළඟ කොටස තමයි සෛල සැකිල්ල කියන එක. හරි. සෛල සැකිල්ල. මොකද්ද මේ සෛල සැකිල්ල කියලා කියන්නේ මොකද්ද කියලා අපි බලන්න යනවා. මේ සෛලයකට තියෙනවා සැකිල්ල. දැන් අපෙත් තියෙනවනේ සැකිල්ලක් නේද? ඒතර ඒ වගේ සෛලයකක් තියෙනවා සැකිල්ලක්. ඒ සැකිල්ල මොකක්ද කියන එක මුලින්ම අපි දැනගන්න ඕනේ. ඒ කියන්නේ අපි කොහොමද ඒක විස්තර කරන්නේ? සැකිල්ල යන කුමක්ද කියලා අහුවොත් අපිට උත්තරයක් තියෙන්න බෑ නේද? ඒ අනුව ඒකෙදි අපි මෙහෙම කියනවා. අවශ්‍යතාව අනුව කැඩීමට සහ නැවත සකස් වීමට. කැඩීමට සහ නැවත සකස් වීමට හැකි. ඊට පස්සේ මෙන්න මේ කියන ශුද්‍ර නාලිකා ශුද්‍ර සූත්‍රිකා අතරමැදි සූත්‍රිකා. හරි මෙන්න මේ කියන වර්ග තුනෙන් මේවා ප්‍රෝටීනමය ව්‍යුහ. දැන් මම මෙතන තියෙනවා පොඩි දල සටහනක්. ශුද්‍ර නාලිකා, ශුද්‍ර සූත්‍රිකා සහ අතරමැදි සූත්‍රිකා. ඒ කියන්නේ සෛල සැකිල්ල හැදිලා තියෙන විදිහවල් ටික, හැදිලා තියෙන දේවල් ටික. අපි එතෙන්ට අන්තර්ගත කරනවා මොකද්ද සෛල සැකිල්ල කියලා කියන්න යනකොට. දැන් මොකද්ද කිව්වේ? අවශ්‍යතාවය අනුව කැඩීමට හා නැවත සකස් වීමට හැකි. ශුද්‍ර නාලිකා, ශුද්ධ සූත්‍රිකා සහ අතරමැදි සූත්‍රිකා වලින් සෑදුණු ගතික ව්‍යුහයක්. හරි ගතික ව්‍යුහයක්. මෙතෙන් අපිට තව මේක සම්පූර්ණ වෙනවා. උඩින් දැම්මනම් ශූන්‍යෂ්ටික සෛල වල පවතින කියලා. මේ ප්‍රාග්නෂ්ටිකයේ මේ සෛල සැකිල්ලක් අපිට දකින්න හම්බෙන්නේ නැහැ. ඒක ශූන්‍යෂ්ටික සෛල වල තියෙන හරි කැඩීමට සහ නැවත සකස් වීමට හැකි ශුද්‍ර නාලිකා, ශුද්ධ සූත්‍රිකා සහ අතරමැදි සූත්‍රිකා වලින් සෑදුණු ගතික ව්‍යුහයක් අපිට කියන්න පුළුවන් මොකක් කියලාද? සෛල සැකිල්ලක් කියලා. මේ අනුව සෛල සැකිල්ල හැදිලා තියෙන්නේ මෙන්න මේ ප්‍රෝටීන ආකාර, ප්‍රෝටීන සූත්‍රිකා ආකාර තුනකින්. ඒක ප්‍රධාන වශයෙන්. හරි. මෙයා මේ දෙන්නට සූත්‍රය කියනවා, මෙයා ශුද්‍ර නාලිකා කියනවා. ඒකට හේතුවක් තියෙනවා. එයාගේ ව්‍යුහය. එයාගේ ව්‍යුහය ගත්තාම ශුද්‍ර නාලිකා ගත්තාම අපි මුලින්ම එක එකක් ගැන විස්තරයත්ව බලන්න ඕනේ. සෛල සැකිල්ල තියෙන ප්‍රධානම දේ ඒකයි. ඒ කියන්නේ ඒක මොකක්ද කියන එක තීරණය කරනවා. ඊට පස්සේ එයාගේ ප්‍රධාන කාර්යයන් මොනවද කියන එක බලනවා. එතන මේ කාර්යයන් බලන්න යනකොට එක එක්කෙනාගේ වෙනස් කාර්යයන් සෛලයට දායක වෙනවා. වෙනස් ආකාරවලට මේ නාලිකා නැත්නම් සූත්‍රිකා වර්ග ටික. එතන ශුද්‍ර නාලිකා කියන එක මුලින්ම අපි බලනවා මේ විදිහට. මෙයා හැදිලා තියෙන ප්‍රෝටීනය තමයි. දැන් ඕගොල්ලන්ට පේනවා මේ බෝල ටිකක් ඇඳලා තියෙනවා. එතකොට මේ තමයි ශුද්‍ර නාලිකාව. දැන් මේක මෙහෙම වලල්ලක් වගේ නෙමෙයි තියෙන්නේ. කෙලින්ම ත්‍රිමාන ව්‍යුහය ඔයගොල්ලෝ හිතා ගන්න ඕන. අර හැමතිස්සෙම අපි ගන්නවා වගේ මෙන්න මෙහෙම තියෙන අවස්ථාව. ඕන. එයano මෙයාගේ මේ වටේ මේක සිලින්ඩරයක් වගේ හරි. මෙහෙම තියෙන්නේ. මේක දැන් එකක් පස්සපස්ස මෙහෙම ගෝල ගොඩක් තියෙනවා. මොම අපිට පිටින් මෙහෙම දකින්න පුළුවන්. කොම් තියෙනවා එක දිගට මේ විදිහේ ටියුබ් එකක් වගේ. ඒක නාලිකා කියන්නේ. එතන මෙන්න මේ විදිහේ ප්‍රෝටීන ගෝලිකා 13ක්. බලන්න මෙතන ගණන් කරලා මම යන්නේ 13ක් තියෙනවා. හරි. එලාවක ගණන් කරලා බලන්න මේ වටේ හරි මේ වලේ 13ක් තියෙනවා. එතකොට ඒ වට 13 ඒවා එහෙම එකතු වෙවි යනවා. එනවා අපි කියනවා එක්තරා විදිහකට මේ ප්‍රෝටීන ගෝලිකා ස්තම්භ නැත්තම් හරිද? ස්තම්භ 13කින්. හරි. ඒ කියන්නේ අර එක දිගටනේ අපි මේක සලකන්නේ. මෙහෙමනේ. කණුවක් වගේ හරි කොහොම සලකන්නේ. ඒතර ඒ වගේ ඒවා 13ක් එකතු වෙලා තමයි ශුද්‍ර නාලිකාවක් හැදෙන්නේ කියලා කියනවා. මෙන්න මේ ප්‍රෝටීන ගෝලිකා මේ වගේ එකට හැදිලා තියෙන ප්‍රෝටීනේ නම තමයි ටියුබියුලින්. වද ටියුබියුලින් කියන
ප්‍රෝටීනය තමයි මේකට දායක වෙලා තියෙන ශුද්ධ නාලිකා හැදෙන්නේ. දැන් ව්‍යුහය ඔයගොල්ලෝ දන්නවා. හරිද? ටියුබියුලින් කියන ප්‍රෝටීනයෙන් හැදෙන්නේ ශුද්ධ නාලිකා කොහොමද? ගෝලිකා 13ක් වලයාකාරව සකස් වෙලා මේ විදිහට හරස් කඩ ගත්තොත් හැබැයි ත්‍රිමාන ව්‍යුහය කොහොමද තියෙන්නේ? ස්තම්භ 13ක්. ඒ කියන්නේ මේක එක ස්තම්භයක්. ඔය මේ වගේ මේකේ දිගටම තියෙන ගාන නෙමෙයි 13 කියන්නේ. හරිද? 13 කියන්නේ හරස් කඩක තියෙන ගාන. හරි? ඒක ස්තම්භනේ. මේ වගේ ස්තම්භ 13ක්. ඒතකොට හරියනේ ප්‍රශ්න නේද? ඔය වගේ ස්තම්භ 13ක් එකතු වෙලා තමයි හැදිලා තියෙන්නේ කවුද? ශුද්ධ නාලිකාව. ඊට පස්සේ ශුද්ධ සූත්‍රිකාව ගත්තොත් එයා හැදිලා තියෙන ප්‍රධාන වශයෙන් එයාගේ හැදිලා තියෙන ප්‍රෝටීනයේ නම තමයි ඇක්ටින්. ඇක්ටින් කියලා ප්‍රෝටීනයක් තමයි එයාගේ තියෙන්නේ. එයාගේ මේ වගේ ව්‍යුහයක්. හරි. සූත්‍රිකා නමෙන්ම තේරෙනවා නිකන් සූත්‍රිකාවක් කියන්නේ අපි නිකන් මේකට නාලිකාවක් කියනවා. මොකද ඇතුලෙන් මේ කෝරයක් තියෙන. හරි. වට කරගෙන එහෙම තියෙන. හැදෙන්නේ ටියුබ් එකක්. මෙයාගේ එහෙම නෙමෙයි නිකන් මේ විදිහේ දාම දෙකක් එකට මේ විදිහට ඇඹරිලා දඟලයක් වගේ තියෙනවා. ඔය විදිහට. මේ මම ගෝලිකා විදිහට අඳින එක තමයි මොනවද? ඇක්ටින් ප්‍රෝටීන. ඇක්ටින් ප්‍රෝටීන ගෝලිකා තමයි ඔය විදිහට දාමයක් විදිහට ඒවා දාම දෙකක් එකිනෙක එතිලා වගේ තමයි මේ ඇක්ටින් සූත්‍රිකා නැත්නම් සුද්ධ සූත්‍රිකා කියන ඒවා සකස් වෙලා තියෙන්නේ. සරල ව්‍යුහය ඒකයි. ඊට අතරමැදි සූත්‍රිකා ගත්තාම මේවා ගොඩක් වෙලාවට තන්තු මේ වගේ ෆයිබර්ස්. ඔය ඒවත් නිකන් අර ඔහම එකට බැඳිලා තියෙන සිහින් සූත්‍රිකා වෙනවා අතරමැදි සූත්‍රික. ඒවා ගොඩක් වෙලාවට දැන් කෙරටින් වගේ ප්‍රෝටීන් එහෙම ගන්න පුළුවන්. විවිධ ප්‍රෝටීන් වලින් අතරමැදි සූත්‍රිකා හැදෙනවා. ඒවායේ අර වගේ ව්‍යුහ සංවිධානයක් නැහැ. නිකන් තන්තුමය ප්‍රෝටීන්. හරි. හරි. ඒ අනුව නාලිකා සූත්‍රිකා අතරමැදි සූත්‍රිකා වල ව්‍යුහය පැහැදිලි ඕගොල්ලන්ට. ඊළඟට මේවා කාර්යයන් මොනවද? එක එක්කෙනාගේ විවිධ කාර්යයන් තියෙනවා. ශුද්ධ නාලිකාවකින් මොනවද කරන්නේ? සූත්‍රිකාවකින් මොනවද කරන්නේ කියන විදිහට අපි කාර්යයන් දැනගන්න ඕන. හරි. ශුද්ධ නාලිකාව ප්‍රධාන වශයෙන් දායක වෙනවා මේ තුනම. වලට එක ලේසි. හරි. විභාගෙදී දැන් විභාගත් එකේ වගේ මේ එකක මොක හරි කෘත්‍යයන් දෙයක් අහන්න කිව්වොත් මේ තුන් දෙනාටම අදාළ කෘත්‍යයක් තමයි සෛලේ හැඩය. සෛලේ මොකද්ද? හැඩය පවත්වා ගැනීම. ඒ කියන්නේ දැන් මේ ව්‍යුහයන් සෛලේ ගත්තාම සෛලේ මෙහෙම තියෙනකොට මේ සෛලේ හැමතැනකම මේවා තියෙනවා මෙහෙම. දැන් අපි ඉන්ද්‍රිකා විදිහට ඒවා රූප සටහන් වල වුණත් ඒවා ඔයගොල්ලෝ නම් කරන්නේ නැති වුණාට මේවා මේ විදිහට සෛලේ පුරාම ඔය සූත්‍රිකා වර්ග ඇසිලා තියෙනවා. එතකොට දැන් සැකිල්ලක් කියපුවම ඕගොල්ලන්ටත් අවබෝධයක් තියෙන දැන් අපේ සැකිල්ලෙන් කරන ප්‍රධානම කාර්යය මොකද්ද? සන්ධාරණය. දේහයට සන්ධාරණයක් සපීමනේ. ඒක සෛලයට උනත් සන්ධාරණයක් සපයන්න මේ වගේ තියෙනකොට අනිවාර්යයෙන්ම මේ සූත්‍රිකා මගින් සෛලයට සන්ධාරණයක් සපයනවා. ඒක පැහැදිලිව දැනගන්න ඕනේ. සන්ධාරණය සපයනවත් එක්කම වෙන එකක් තමයි මේ සෛලවල හැඩය පවත්වාගෙන විශේෂයෙන් සත්ත්ව සෛලවල. සත්ත්ව සෛලවල ශාක සෛලවල උනත් අපිට ගන්න පුළුවන් වැරදි කියන්න බෑ. ප්‍රධාන වශයෙන් සත්ත්ව සෛලවල හැඩය පවත්වා ගන්න මේ සුද්ධ කියන්නේ මේ සැකිල්ල සැකිල්ල ප්‍රධාන වශයෙන් දායක වෙනවා. ඒ අනුව ඕනේ මේකට හැඩය ලියන්න පුළුවන් නේ. ඊට අමතරව මේ සුද්ධ නාලිකාවල කාර්යයන් තමයි පක්ෂම කශිකා සෑදීම. හරි. පක්ෂම කශිකා. ඒවා ඒ ව්‍යුහයන් ඔයගොල්ලෝ අහලා ඇති. මේවා හැදෙන්නේ මේ ශුද්ධ නාලිකාවලින්. ඒවා අපි කොහොමද කියලා බලමු කොහොමද ඒවා වෙන්නේ කියලා. මේකෙදී මේ පක්ෂම කශිකාවලින් මොකද්ද කියන්නේ? සංචලනය. ජීවියෙකුගේ සංචලනයට දායක වෙනවා කියන්නත් පුළුවන් වක්‍රාකාරයෙන්. කොහොමද මේ පක්ෂම කශිකා හදන නිසා. ඊට පස්සේ ආපහු ශුද්ධ නාලිකාවල කාර්යයන් ගත්තාම මේවා ගොඩක් වෙලාවට දායක වෙනවා ඉන්ද්‍රිකාවක. දැන් මෙහෙම දෙයක් තියෙනවා. හරිද? ඉන්ද්‍රිකා චලනය වෙනවා කියනවා. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ එක්තරා තැනක තියෙන ඉන්ද්‍රිකාවක්. හරි? ඉන්ද්‍රිකාවක් වෙන්නත් පුළුවන් නැත්නම් ඉන්ද්‍රිකාවක අපිට අර කලින් හම්බුණා ER එන්ඩෝප්ලාස්මික් රෙටිකියුලම් වල ගොල්ගි දේහවල ගොල්ගි උපකරණේ හදන ආශ්‍රයිකා තියෙනවා. එතකොට මෙහෙම දැන් හිතන්නකෝ ශුද්ධ නාලිකාවක් තියෙනවායි කියලා. ඒතර අරකින් හදන ආශ්‍රයිකාවක්
එන ආශායිකාවෙන් එන ප්‍රෝටීන ගමන් කරන්නේ මෙන්න මේ සුද්ධ නාලිකාවයි. ඒගොල්ලෝ නිකාම් ඔහේ පාවෙලා යනවා නෙමේ. ගොඩක් වෙලාවට මේ වගේ ප්‍රෝටීන හරි මොනවාරි දේවල් තියෙන ග්ලයිකෝප්‍රෝටීන හරි මොනවාරි දේවල් තියෙන ඒ වගේ ආශයක කවුරු හදනද ගොල්ගි දේහ වගේ හදන ඒවා ගොඩක් වෙලාවට එක තැනක ඉඳලා තව තැනකට යන්නේ මේ ශුද්ධ නාලිකා හරහා කියලා කියනවා. හරි. ඒ අනුව ඉන්ද්‍රියකාවල දැන් ඉන්ද්‍රියකාවක් වුණත් එහාට මෙහාට චලනය කරන්න. ඉන්ද්‍රියකාවල වුණත් මයිටොකොන්ඩ්‍රියා වෙන්න පුළුවන් ගොල්ගි මේ උපකරණ වෙන්න පුළුවන්. ඒ වගේ ඉන්ද්‍රියකාවක් එක තැනක ඉඳලා තව තැනකට මාරු වෙනවා නම් ඒ වෙලාවට ගොඩක් වෙලාවට ඒක වෙන්නේ කවුරු හරහාද? ශුද්ධ නාලිකා හරහා. ඒක එක කාර්යයක් වෙනවා. ඊට පස්සේ ආපහු වර්ණ දේහ චලනය. දැන් සෛල විභාජනය අපි ඊළඟට කතා කරන මාතෘකාව තමයි සෛල විභාජනය. සෛල විභාජනය වෙනකොට මේගොල්ලන්ගේ එකක් දැන් ඉන්ද්‍රියකා චලනය එක හරි. ඊට පස්සේ සෛල විභාජනයේදී මොනවද? වර්ණ දේහ. ඒ වර්ණ දේහ පිළියෙල වීමක් වෙනවා. අපි ඒවා පැහැදිලිව කතා කරනවා. දැන් ඔයගොල්ලන්ට 22 කට්ටියට එමුනම් අවබෝධයක් නැතුව ඇති. දැන් මේ විදිහට වර්ණ දේහ සියල්ලම න්‍යෂ්ටිය කියන එක අතුරුදහන් වෙලා යනවා. න්‍යෂ්ටිය අතුරුදහන් වෙලා ගිහිල්ලා වර්ණ දේහ මෙන්න සෛලයේ මැද්දට පිළියෙල වෙනවා. ඔය විදිහට. සරලව මම මේ කතාව කියන්නේ. මේ වගේ ඒවා සමජාත වර්ණ දේහ තියෙනවා. සමජාත වර්ණ දේහ මෙන්න සෛලයේ මැද්දට පිළියෙල වෙනවා. ඒතර මේ පිළියෙල වීම සහ ඊට පස්සේ වෙන දේ මේ වර්ණ දේහ දෙපැත්තට ගමන් කරනවා. දැන් සෛලයේ කෙළවරවල් දෙකට මෙහෙම ගමන් කරනවා. ඒ ගමන් කරලා තමයි ඊට පස්සේ සෛල දෙකක් මේකෙන් හැදෙන්නේ. ඔය විදිහට අර තිබ්බ වර්ණ දේහ දෙක එකතු වෙලා දැන් සෛල දෙකක් හැදෙනවා. මෙන්න මේ ක්‍රියාවලිය කරන්න දායක වෙන්නේ කවුද? ශුද්ධ නාලිකා. ඒ කියන්නේ මේ වර්ණ දේහයට බැඳිලා මේ වර්ණ දේහය සෛලයේ මැද්දට ගේන්නේ. ඒ වගේම ආපහු මේ වර්ණ සුද්ධ නාලිකා කෙටිවීමෙන් වර්ණ දේහය සෛලය දෙපැත්තට සෛලයේ ද්‍රව දෙපසට අරගෙන නව සෛල දෙකක් හදන්නේ කවුද? ශුද්ධ නාලිකා. ඒ අනුව ශුද්ධ නාලිකාවට කාර්යයන් හතරක් අපි කතා කරා. සෛල හැඩය, ඊට පස්සේ සංචරණය, ඉන්ද්‍රියකා චලනය, සෛල විභාජනය කියන විභාජනයේදී වර්ණ දේහවල චලනය කියන කාර්යයන් හතර. මේක හොඳට පැහැදිලිව දැනගන්න මේ ශුද්ධ නාලිකාවට අදාළව. ඊට පස්සේ ශුද්ධ සූත්‍රිකාවල තියෙනවා කාර්යයන් කිහිපයක්. මේ විදිහට ඒක ගන්න මේ විදිහටම බලාගමු පැහැදිලිව. දැන් මේ එන්නේ මෙයාට හරි ශුද්ධ සූත්‍රිකාවලට. ඒත් එයාගේ අනිවාර්යෙන් පළවෙනි කාර්යය වෙන්නේ මොකද්ද? හැඩය. හැඩය පවත්වා ගැනීමනේ. ඒක ගැටලුවක් නැහැ. ඒක හැමෝටම එනවා. ඒක අපි ලියන්න පුළුවන්. ඊට පස්සේ මෙයාගේ තව කාර්යයක් තමයි පේශි නැත්නම් සෛල සංකෝචන කෘත්‍යයක් කරනවා. ඒ කියන්නේ විශේෂයෙන්ම ළමයි මේ ඇක්ටින් කියන සූත්‍රිකාව අපි අහනවා පස්වෙනි පාඩමේ අපිට තියෙනවා අපේ සත්‍යයේ පේශි. මේ පේශි සෛලවල සංකෝචනය වීම හා ඉහිල් වීම කියන කාර්යයන් දෙක ප්‍රධාන වශයෙන් කරන්නේ මේ ඇක්ටින් සූත්‍රිකාව මගින්. එයාලගේ දායකත්වයේ මගින් තමයි පේශි සංකෝචනය වෙන්නේ. යනවා අපිට පුළුවන් සංකෝචනයට දායක වෙනවා කියලා කියන්නේ ඇක්ටින් සූත්‍රිකාව. ඊට පස්සේ සෛල ප්ලාස්මීය සංසරණය. ටිකක් අමුතු නමක් හරි. සෛල ප්ලාස්මීය සංසරණය. මොකක්ද මේ සෛල ප්ලාස්මීය සංසරණය කියන්නේ? ප්‍රධාන වශයෙන් මේක ශාක සෛලවල සිද්ධ වෙනවා. ඒ කියන්නේ මෙහෙම සෛලයවම තියෙනකොට හරි මෙහෙම න්‍යෂ්ටිය තියෙනවා. මේ න්‍යෂ්ටිය වටා හරිද මේකේ තියෙන න්‍යෂ්ටිය වටා ගොඩක් වෙලාවට ඉන්ද්‍රියකා එකම තැනක එක ස්ථිතිකව තියනවා නෙමෙයි එකම තැනක තියනවා නෙමෙයි ඒගොල්ලෝ මේ සයිටෝසොල් එහෙම නැත්නම් අර තියෙන අර්ධ ඝනමය එයාලගේ පූරකය ඒක හැමතිස්සෙම මේ විදිහට චලනය වෙමින් තමයි තියෙන්නේ න්‍යෂ්ටිය වටා. දැන් හරිතලාව වගේ තියෙනවා නම් හරිතලාව තියෙන සෛලයක මේ විදිහට එයා හරිද? කොහොම සංචරණය වෙමින් චලනය වෙමින් තියෙන්නේ. ඒක උදව්වක් වෙනවා එයාට හොඳින් ආලෝකය ලබා ගන්න. මොකද එක හරිතලාවයක් විතරක් හොඳින් ආලෝකය ලබා ගන්නේ නැහැ එතකොට. මුළු සෛලයේම තියෙන හරිතලාව වලට එක හා සමානව ඒක සාධාරණව බෙදලා යනවනේ.
ඒ අනුව ඒක එක හේතුවක් ප්‍රධාන වශයෙන් ශාක සෛලවල මේක සිද්ධ වෙනවා. හරි. අපිට පේනවා හරි අන්වීක්ෂකයෙන් බලන් හිටියොත් පේනවා මේගොල්ලෝ මේක තැනක ඉන්නව නෙමෙයි මෙහෙම න්‍යෂ්ටි වටේ ගමන් කරනවා වගේ කියලා. අන්න ඒක තමයි සෛලප්ලාස්මිය සංසරණය කියන්නේ. ඒකට හේතුවක් වෙනවා ශුද්ධ සූත්‍රිකා. ඊළඟට ආපහු ව්‍යාජ පාද. දැන් ඇමීබා කියලා දන්නවනේ නේද? ඇමීබා මොනවා හදනවද? ව්‍යාජ පාද හදනවා. ව්‍යාජ පාදයක් කියන්නේ දැන් මෙහෙම ඇමීබාව ඉන්නවා නම් ඔම ඇමීබාව ඉන්නකොට එයාගේ දේහය එයා ගමන් කරවන්නේ මෙන්න මේ විදිහට එයාගේම සෛල ප්ලාස්මේ නිර්මාණයක් ඇති කරනවා ඉස්සරහට. ඒ කියන්නේ මෙහි තියෙන සෛල ප්ලාස්මයෙන් තල්ලු කරලා මෙහාට යනවා. ඒක හොඳ චලනයක්. ඔය වීඩියෝස් එහෙම තියෙනවා YouTube වල. හරිද? මෙහෙම එයා ඒක. ඒ කියන්නේ මේකෙන් පාදයක් ගන්න. තමන්ගේම සෛල ප්ලාස්මය ටිකක් නිර්මාණයක් ඇති කරලා ඒකෙන් ඉස්සරහට දාලා පාදයක් හදා ගන්නවා. ඒක තමයි ව්‍යාජ පාදයක් කියලා කියනවා. මේ ක්‍රියාවලියට දායක වෙනවා කියනවා ශුද්ධ සූත්‍රිකා. ශුද්ධ සූත්‍රිකාවල චලනයෙන් තමයි අර සෛල ප්ලාස්මය නිර්න්නේ. හරි. ඉහළට අර නිර්මක් වගේ ඇති කරන්නේ ශුද්ධ සූත්‍රිකා එක්රැස් කරමින්. ඊළඟ එක තමයි හරිද? සෛල විභාජනයේදී ભેදන ඇලිය සෑදීම. මේක ප්‍රධාන වශයෙන් වෙන්නේ සත්ත්ව සෛලවල. සත්ත්ව සෛලවල මෙහෙම ක්‍රියාවක් වෙනවා. දැන් සෛලය හිතන්නකො මෙහෙම අවසාන අවස්ථාවට එනවා. සෛල විභාජනය කරන්න නැතත් සෛල විභාජනය කියන්නේ සරල අර්ථය ඔයගොල්ලෝ දන්නවනේ. ඒකේ තියෙන ප්‍රවේණික ද්‍රව්‍ය කොපි වෙලා, කියන්නේ පිටපත් වෙලා ප්‍රවේණික ද්‍රව්‍ය නැත්නම් න්‍යෂ්ටි දෙකක් විදියට පිළියෙල වෙනවා. ඊට පස්සේ ඒක ඉන්ද්‍රියකත් බෙදිලා ගිහිල්ලා සෑහෙන දුරකට සමානව මොන වෙනවද? සෛල දෙකකට වෙන් වෙනවනේ. ප්‍රධාන වශයෙන් මූලිකව මේක වෙන දෙයක් තමයි න්‍යෂ්ටි දෙකක් හැදෙන එක පළවෙනි අවස්ථාවේදී වුණා. න්‍යෂ්ටි දෙකක් අපිට පේන්න තියෙනවා. මෙහෙම හැදුනායින් පස්සේ මෙයාව දැන් සෛල ප්ලාස්මේ ඊට පස්සේ විභාජනය වෙන්න ඕනේ. මේක විභාජනය වෙන්න බෑ නැත්නම් සෛල දෙකක් වෙන්නේ නැහැ. ඔන්න සෛල ප්ලාස්මේ විභාජනයේට මේ සුද්ධ සූත්‍රිකා දායක වෙනවා මේ විදිහට. එයාලා මේ අතරමැදට මෙන්න මේ විදිහට පිළියෙල වෙනවා. ඒක ත්‍රිමාන ව්‍යුහයක් හිතා ගන්න ඕනේ. මේක මෙහෙම තිබුණාට හරියන්නේ නැහැ. මේක ත්‍රිමාන ව්‍යුහයක් ඔයගොල්ලෝ හිතා ගන්න ඕනේ. හරි. මෙහෙම අර වට කරගෙන ඔය වගේ ව්‍යුහයක් හරි. දැන් ඔය විදිහ නිකන් ත්‍රිමානව සෛලය මැදට ඇවිල්ලා මොනවද සුද්ධ සූත්‍රිකා ඔය වගේ ව්‍යුහයක් හදනවා. හදලා ඒක දෙපැත්තෙන් හරිද? මේක දෙපැත්තෙන් ටික ටික සංකෝචනය කරනවා. ඒ කියන්නේ දැන් මෙහෙම තිබ්බ එක ඊට පස්සේ බලනකොට මේ වගේ. එකට ගොනු වෙලා හරිද? ඔහොම ගොනු වෙලා ඊළඟ අවස්ථාවේ බලනකොට තව ගොනු වෙනවා මෙහෙම. ඔය විදිහට වෙලා අන්තිමේදී මොනවද? එතනින් වෙන් වෙලා යනවා. ඒ අනුව මේ ක්‍රියාවලිය කරන්න දායක වෙන නිසා අපි කියනවා ශුද්ධ සූත්‍රිකා මගින් සෛල විභාජනයේදී සත්ත්ව සෛල විභාජනයේදී ભેදන ඇලිය හදනවා කියලා. ඊට පස්සේ ආපහු තව කාර්යයක් විදිහට අපි දාන්න පුළුවන් සෛලවල හැඩය වෙනස් කිරීම. හැඩය පවත්වා ගැනීමත් කරනවා. ඒ වගේම සෛලවල හැඩය වෙනස් කිරීම කරනවා. ඔය ක්‍රියාවල ටික ප්‍රධාන වශයෙන් ඇක්ටින් සූත්‍රිකා එහෙම නැත්නම් සුද්ධ සූත්‍රිකා වලට අපිට කියන්න පුළුවන් කාර්ය කරන විදිහ. ඊළඟට අතරමැදි සූත්‍රිකාවල ප්‍රධාන කාර්යයන් විදිහට අපි ගන්නවා. ඒකේ සෛලවල හැඩය කොහොමද වෙනවනේ. ඊට පස්සේ න්‍යෂ්ටි සහ සමහර වෙනත් ඉන්ද්‍රියකා සවිවීමට. එහෙනම් මෙයා ප්‍රධාන වශයෙන් දැන් අතරමැදි සූත්‍රය කිව්වහම අපිට පැහැදිලිව පේනවා මේ සුද්ධ නාලිකා වගේ අන්වීක්ෂයකින් අධිබලයට බලපුවම මේවා ටිකක් පේනවා. හරි. නමුත් අතරමැදි සූත්‍රික එහෙම නැහැ. ගොඩාක් සිහින් මෙහෙම නාලිකා විදිහට තමයි මෙයාලා තියෙන්නේ. ඒත් මෙයාලා කියනවා ඉන්ද්‍රියකා. ඉන්ද්‍රියකා සවිවීමට. ඒ කියන්නේ සෛලයක් තුල නිකන් අර හරි එතකොට සෛල නිකම්ම අර මෙහෙම තියනවා නෙමෙයි. හරි මෙහෙම සෛලයක් ගත්තාම දැන් මේ සෛලය ගත්තාම මේකේ හිතන්නකො දැන් තියෙන්නේ න්‍යෂ්ටියයි ඊට පස්සේ මේ සයිටෝසෝලය ඒ කියන්නේ මේ ජෙලි වගේ තියෙන හරිද ඒක අවලම්බන වෙලා තියෙන පූරකයයි ඊට පස්සේ ප්ලාස්පර්ලය වගේ කියලා විතරක් හිතුවොත් සෛල සැකිල්ලක් නැහැ කියලා හිතුවොත් එහෙනම් මොකද වෙන්නේ? මේකෙත් මෙහෙම ඉන්ද්‍රියකාවක් අපිට රඳවලා තියාගන්න පුළුවන් වේද මයිටොකොන්ඩ්‍රියාවක් එහෙම තියාගන්න පුළුවන් වේද තනින් තන. බොහෝ වෙලාවට බෑ. මොකද මෙයා අර්ධ
ඝන මේ කියන්නේ නිකන් තරලමය ස්වභාවයක් තමයි සෛල ප්ලාස්මයට තියෙන්නේ. හරි ඒ අනුව මෙයාලා මේ විදිහට තියෙන්නේ මෙයාලා ඔක්කොම මොකද වෙන්නේ පල්ලෙහාට මෙහෙම බහිනවා. හරි. ඒතර යට තමයි ඔක්කොම ඉන්ද්‍රියක මෙහෙම ගොඩක් ගිහිලා තියෙනවා. හරිද? ඒක වළක්ව ගන්න සෛල සැකිල්ලෙන්. ඒක ප්‍රධාන වශයෙන් දායක වෙනවා අතරමැදි සූත්‍රිකාවල ඉන්ද්‍රියකා සවිලුවීම. ආයෙ කියනවා න්‍යෂ්ටික තලාව. මෙහෙම එකක් අපිට හම්බුණා මතක ඇති න්‍යෂ්ටිය අපි ලකුණු කරනකොට න්‍යෂ්ටි ආවරණයේ ඇතුළතින්ම න්‍යෂ්ටික තලාව තිබුණා. මේ න්‍යෂ්ටික තලාව හදන්නේ අතරමැදි සූත්‍රිකාවෙන් කියලා කියනවා. අතරමැදි සූත්‍රිකාවලින්. හරි. ඒ අනුව සෛල සැකිල්ලට අදාළ ඔය කරුණු ටික ඔයගොල්ලෝ පැහැදිලි කරගන්න ඕනේ. මේ මොකද්ද සෛල සැකිල්ල කියන්නේ? ඒකට අර්ථදැකීමක් කිව්වා. මේක ගොඩක් වෙලාවට සෛල වල හැඩය පවත්වා ගන්න සත් සෛල වලගේ ප්‍රධාන වශයෙන්ම හැඩය පවත්වා ගන්න දායක වෙනවා. වර්ග 3කින් ප්‍රෝටීන සූත්‍රිකා නාලිකා වර්ග 3ක් දායක වෙලා මේ හැදිලා තියෙන්නේ. ඊළඟට ඒ එක එකට අදාළ කාර්යය. මම පැහැදිලිව කියලා තියෙනවා. දැන් මේකේ නෝට් එකක් ඔයගොල්ලෝ පොයින්ට් කරගන්න කෙටි සටහනක් විදිහට හදාගන්න. ඊට පස්සේ අවසානයේ ඕනනම් සෛල සැකිල්ලේ කාර්යයන් පොදු කාර්යයන් විදිහට අපිට කියන්න පුළුවන් මොනවද? සෛලයේ හැඩය පවත්වා ගැනීම ඊට පස්සේ මේ වගේ ක්‍රියාවලි සෛල ප්ලාස්මීය සංසරණය විභාජනය ඒ වගේ ක්‍රියාවලි සිදු කරන්න දායක වීම. ඊට පස්සේ අපහු සෛලයේ වර්ණ දේහ චලනයේ විභාජනයේදී සෛල විභාජනයේදී වර්ණ දේහ චලනය කරන්න. ඊළඟට අර ඉන්ද්‍රියකා වගේ දේවල් අවලම්බනය කර තබා ගැනීම. අවලම්බන. ඒ තමයි හරිම වචන. අවලම්බනය වෙලා තියෙනවා කියන්නේ. හරිද? සෛල ප්ලාස්මය තුල තියෙනවා මේ වගේ සැකිල්ල. ඒතකොට සැකිල්ල තියෙනකොට සැකිල්ල මත නිකන් හරිද අර ආධාරක තියලා ඔය තියෙන දැන් ඔය මේ වගාවල එහෙම සමහරලාවට මැස්සක් ගන්නවා කියලා කියන්නේ නේද? ආන් ඒ වගේ එතකොට ඒක තුල ඒක මත රැඳිලා වගේ මේ ඉන්ද්‍රියකා තියෙනවා. එහෙම නැතුව ගියා නම් සෛල ප්ලාස්මය විතරක් තිබුණා ඉන්ද්‍රියකා පල්ලෙහාට බහිනවා. එයාලගේ අර එක තැනක රැඳෙන්නේ නැහැ. ඒ රඳවා ගැනීමේ කෘත්‍ය ප්‍රධාන වශයෙන් මේ සෛල සැකිල්ල මගින් කරනවා. හරි යනවා සෛල සැකිල්ලට අදාළව ඒ කරුණු ටික හරි පැහැදිලි. ඊළඟට අපි යනවා පක්ෂම සහ කශිකා. පක්ෂම සහ කශිකා වල ව්‍යුහය බලන්න. පක්ෂම කශිකා ගැන ඔයගොල්ලෝ අහලා ඇති. හරිද? මේක ප්‍රධාන වශයෙන් පක්ෂම සහ කශිකා වලට ඒගොල්ලෝ දායක වෙන්නේ ජීවීන් තුළ සංචරණ උපාංගයක් ලෙස. හරි? කශිකා ගත්තම සාමාන්‍යයෙන් දිගින් වැඩි නේද? කශිකාවක් දැන් ජීවි සෛලයක් අපි මෙහෙම ගත්තොත් මෙයා දිගින් වැඩි. පක්ෂම කියන්නේ මෙන්න මේ විදිහට සෛලයේ බාහිරට තියෙන කෙටි නෙරුම්. කෙටි නිකන් අර ප්‍රසර වගේ තමයි පක්ෂම අපිට දකින්න පුළුවන් වෙන්නේ. මේවා මොන වගේ ව්‍යුහයන් වෙන්නේ නැද්ද? නිකම් ප්‍රෝටීන කෙන්දක්ද මොකද්ද මේක? දැන් මේ ශූනෂ්ටිකයෙන් දැන් ප්‍රාග්නෂ්ටිකයෙන් වගේ ගත්තාම නම් කශිකාවල එහෙම සංවිධානයක් නැහැ. නිකම්ම ප්‍රෝටීන කෙන්දක් වගේ නේද? පොඩි සූත්‍රිකාවක් එහෙම තියෙනවා. සරල ව්‍යුහය. හැබැයි ශූනෂ්ටිකෙන්ට එනකොට කශිකා සහ පක්ෂම වල හොඳ සැකැස්මක් තියෙනවා. දැන් අපි ඒක බලන්න ඕනේ. ඒ සැකැස්මට ප්‍රධාන වශයෙන් දායක වෙලා තියෙන අපි කලින් කතා කරපු සුද්‍ර නාලිකා. ඒ සුද්‍ර නාලිකා එක්තරා විශේෂ ව්‍යුහයකට මේ විදිහට පිළියෙල වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට. හරි. මෙන්න මේ විදිහේ ව්‍යුහයක් තමයි පක්ෂම වලත් ඒ වගේම කශිකා වලත් තියෙන්නේ. දැන් මම කීයක් ඇන්දද බෝල දෙකේ ඒවා කීයක් ඇන්දද? ඩබල් ඒවා 3යි 4යි 6යි 9යි. මෙන්න මේ විදිහේ 9ක් ශුද්‍ර නාලිකා තමයි මේ රවුමකින් මම පෙන්වුම් කරන්නේ. හරි. ඒතර මේකේ ත්‍රිමාන ව්‍යුහය හැමතිස්සෙම අර කියන වගේ හිතාගන්න. මේවා මේ විදිහේ සම්බන්ධතා තියෙනවා. මේ විදිහට තමයි ශුද්‍ර නාලිකා පිළියෙල වල තියෙන කශිකාවක් හෝ පක්ෂමයක් හදනකොට අපෝ මධ්‍යයට වන්නට තියෙන මේවා සම්බන්ධයි. මේකදී අපි කියනවා මෙහෙම ශුද්‍ර නාලිකා ද්විත්ව නමයක් කියලා. හරි නේද එතකොට? මොනවද නමය? ද්විත්ව නමයක්. ද්විත්ව නමයක් තියෙනවනේ. ඒ කියන්නේ ශුද්‍ර නාලිකා ගත්තාම නාලිකා 18ක්. ද්විත්ව ඩබල් ඒව 9ක් තියෙනවා. යුගල් 9ක් තියෙනවා. අපහු මධ්‍ය ශුද්‍ර නාලිකා දෙකක් තියෙනවානේ. කේන්ද්‍රික.
කේන්ද්‍රීයව පවතින ශුද්‍ර නාලිකා යුගලකුත් තියෙනවා. ඒ අනුව මේ ව්‍යුහයට අපි කියනවා 9-2 ව්‍යුහය කියලා. ඒ 9-2 කියන්නේ මෙතන වටේට 9ක් තියෙනවා දිත්ත අපව මැද යුගලක් තියෙනවා. ඒ නිසා 9-2 ව්‍යුහය කියලා කියනවා. එතකොට ශුද්‍ර නාලිකාවල 9-2 ව්‍යුහයට අනුව තමයි පක්ෂම කශිකා ශූන්‍යෂ්ටිකයන්ගේ හැදිලා තියෙන කියලා කියනවා. මේවා ප්‍රධාන වශයෙන් සංචරණයට දායක වෙනවා. ඊට පස්සේ වැදගත් දේවල් ටික එක. ඊට පස්සේ ගොඩක් වෙලාට සවි වෙලා තියෙන්නේ මේ සෛලයට ගත්තොත් මේ සෛලයට මෙයා සවි වෙලා තියෙන්නේ මෙතෙන්ට. මේකට අපි කියනවා පාදස්ත දේහය කියලා. නිකම්ම සෛලයට මෙවරනේ මේක ජොයින් වෙන තැනක් තියෙනව නේද? දැන් අපි ඕනෙම දෙයක් නේද වාහනයක වුණත් ඔය මොනවා හරි දැන් ටියුබ් එකකට හරි එම සවි කරනවා නම් ඒක නිකම්ම සවි කරන්නේ නැහැ. දැන් බටයක් හිතන්නකො නේද? බටයකට මොකක් හරි තව කෑල්ලක් සවි කරනවා නම් අපිට ඒකට සොකට් එකක් හරි මොකක් හරි ඕන වෙනවා. ඒ වගේ මෙයාට නිකම්ම මේක තියෙනව නෙමේ. මෙන්න මේ විදිහේ සොකට් එකක් තියෙනවා. ඒකට කියන නම තමයි මොකද්ද? පාදස්ත දේහය. එහෙම පාදස්ත දේහයකට සම්බන්ධ වෙලා තියෙනවා. පාදස්ත දේහය ගත්තාම එයාගේ මේ ව්‍යුහයේ ශුද්‍ර නාලිකාව වලින් තමයි එයත් හැදිලා තියෙන්නේ. හැබැයි මේ මැද්දේ තියෙන දෙක නැහැ. මේක නෑ අනිත් ටික තියෙනවා. ඒ අනුව එයාට අපි කියනවා 9 බිංදුව කියලා. ඇයි අර මැද ශුද්‍ර නාලිකා දෙක නැහැ. ඒ නිසා එයා 9 බිංදුව ව්‍යුහය දරනවා. හරි. එතකොට පක්ෂම කශිකාවල මොනවද කිව්වේ? මේවා ගොඩක් වෙලාවට සංචරණ ජීවීන් තුළ සංචරණයට දායක වෙනවා. සාපේක්ෂව ගත්තාම කශිකා දිගින් වැඩි පක්ෂම වලට වඩා. ඊළඟට ව්‍යුහය ගත්තාම ශුද්‍ර නාලිකා වලින් තමයි හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ ටියුබියුලින් ප්‍රෝටීනෙන් හැදිච්ච ශුද්‍ර නාලිකා. ඒවා වෙනසක් නැහැ. ඒ වගේ ශුද්‍ර නාලිකා ගත්තාම ඒවා ද්විත්ව 9ක් වලයාකාරව සැකසিলা මොකක් වටද? කේන්ද්‍රීයව ඇති තවත් ශුද්‍ර නාලිකා යුගලක් වට අරව වලයාකාරව සැකසিলা තියෙනවා. ඊට පස්සේ මේක සවි වෙලා තියෙන පාක්ෂමයක් හෝ කශිකාවක් සවි වෙන්නේ පාදස්ත දේහයට. පාදස්ත දේහය කියන්නේ ශුද්‍ර නාලිකාව වලින්ම හැදිච්ච එක. එයා හැබැයි තියෙන 9 බිංදුව ව්‍යුහය. අන්න කරුණු ටික පැහැදිලිව කියන්න ඕන. ඒ ටික තමයි එන්නේ. ඊළඟට තියෙන්නේ කාර්යයන් ටික. හරි. ප්‍රධාන වශයෙන් පක්ෂම කශිකා වලට තියෙනවා කාර්යයන් 3ක් සඳහන් කරලා තියෙනවා මේ විදිහට. පළවෙනි එක සංචරණය. ජීවීන්ට සංචරණය කරන්න අවශ්‍යයිනේ. ඊළඟ එක විදිහට දානවා තරල චලනය කිරීම. තරල ප්‍රවාහනය හෝ නැත්නම් චලනය කිරීම. චලනය කරවීම. උදාහරණයක් තමයි අපේ ශ්වසන මාර්ගයේ තියෙනවා මොනවද? පක්ෂම. ඔයගොල්ලෝ අහලා තියෙනවනේ. ශ්වසන මාර්ගයේ තියෙන පක්ෂම ගත්තාම ඒවයේ ප්‍රධාන කාර්යයක් තමයි ශ්ලේෂ්මලයේ එක් දිශාවකට තල්ලු කරන එක. එතකොට රොඩු මොනවා හරි විෂ බීජාංශු ආදී ජනකයන් ආවොත් ඒගොල්ලෝ ශ්ලේෂ්මලයේ තුල රැඳෙනවා. ඊට පස්සේ අරව අයින් කරලා දානවා. ඒක වෙන්න නම් පක්ෂමල ක්‍රියාකාරීත්වය තියෙන්න ඕනේ. ඒක දායක වෙනවා. ආපහු ඩිම්බ ප්‍රණාලය ඔස්සේ ඩිම්බ පරිවහනය. ඩිම්බ කෝෂයෙන් නිකුත් වුණායින් පස්සේ ඩිම්බ ප්‍රණාලය ඔස්සේ ගර්භාෂය දක්වා චලනය කරවන්නේ පක්ෂමවල චලනය. හරි. ඒතකොට ඔන්න ඔය කියන කරුණු ටික වැදගත් වෙනවා. මොකේද? පක්ෂම කශිකා ගැන කතා කරන්න ගියාම. හරි. ඊළඟට පක්ෂම කශිකා හරි ඊළඟ එක කේන්ද්‍රිකා. ඒක මම මෙතනම දානවා. මෙතනම මොකද ටිකක් සමානයි. මේකටම ටිකක් සමානයි කේන්ද්‍රිකාවල කතාවත්. හරි. කේන්ද්‍රිකා ඊළඟ ඉන්ද්‍රිකාව. කේන්ද්‍රිකා කියලා කියන්නේ මෙන්න මේ වගේ ව්‍යුහයක්. මම මුලින්ම පොඩ්ඩක් ව්‍යුහය දක්වන්නම්. සෛලයක් ගත්තාම සෛලයක ගොඩක් වෙලාවට මෙයාව අපිට දකින්න පුළුවන් වෙන්නේ සප්ත සෛලවල. ගොඩක් වෙලාවට නෙමෙයි. සප්ත සෛලවල පමණයි කේන්ද්‍රිකා අපිට හම්බ වෙන්නේ. සප්ත සෛලයක් ගත්තාම මේකේ න්‍යෂ්ටියට ආසන්න වගේ තමයි මෙයාව දකින්න පුළුවන් වෙන්නේ විභාජනය වෙන්නේ නැති වෙලාවල්. ඔය විදිහට. මෙයාව ගොඩක් වෙලාවට හැමතිස්සෙම වගේ දකින්න පුළුවන් වෙන්නේ මේ විදිහ නිකන් අර ටී හැඩේ මොකක් හරි ව්‍යුහයක් විදිහට තමයි මෙයාව පේන්නේ. විභාජනය වෙනකොට මොකද වෙන්නේ? මෙයා යනවා සෛලයේ දෙකලවලට. ඒ කියන්නේ ද්‍රව වලට මෙයා ගමන් කරනවා. හරි ඔහොම. මෙන්න මේ වගේ අපිට දකින්න පුළුවන් වෙන්නේ ඔතෙන්. ඒකයි මම මුලින්ම ඒක සඳහන් කරේ. ඒතර සප්ත සෛල වල පමණයි තියෙන්නේ. මේගොල්ලෝ
පුදුමේ කියන්නේ මේ ක්ෂුද්‍ර නාලිකා ව්‍යුහයෙන්ම තමයි හැදිලා තියෙන්නේ. කවුද? කේන්ද්‍රිකා. මේකෙදි මතකද ඔයගලන්ට කිව්වා වර්ග දෙකක් 9 දෙක ව්‍යුහයයි 9 බිංදුව ව්‍යුහයයි කියලා. ඒක කේන්ද්‍රිකාවල මොකද්ද ව්‍යුහය කියලා ඇහුවොත් කේන්ද්‍රිකාවල තියෙන මෙන්න මේ ව්‍යුහය. මේක තිබ්බේ මොනවද? පාදස්ත දේහේ. ඒ කියන්නේ පක්ෂමහා කශිකා සයි වෙන තැන. ආන්ගේ ව්‍යුහය තමයි කාට තියෙන්නේද? කේන්ද්‍රිකාවලටත් තියෙන්නේ. ඒ කියන්නේ මේ මැද්දේ නෑ. මැද්ද ක්ෂුද්‍රනාලිකා දෙක නෑ. අනිත් ටික තියෙනවා. ඒ අනුව මෙයා ගත්තාම මෙතන මේ පියකුරක් වගේ නඳින්නේ. ඒ අය එහෙම අඳින්නේ. දැන් මේ වගේ එක කෑල්ලක් මේ විදිහට. හරි? ඒ වගේ කොටස් දෙකක්. ඒ කියන්නේ මේ වගේ කේන්ද්‍රිකා දෙකක්. හරි? මේක එකක් කේන්ද්‍රිකාව. කේන්ද්‍රිකාව කියලා මෙන්න මෙයාට නම් කරන්න පුළුවන්. මේ තව කේන්ද්‍රිකාවක් එතකොට. එහෙනම් කේන්ද්‍රිකා දෙකක් එකතු වෙලා තමයි මොකක් හැදෙන්නේද? ඒකේ ටික ලොකු කරලා view එක ගත්තොත් මෙහෙම ඇති නේද? කේන්ද්‍රිකා දෙකක් මේ විදිහට සකස් වෙලා තමයි මොකක් හැදෙන්නේද? කේන්ද්‍ර දේහය. මේ එකතු වෙලා තියෙන විදිහට පොඩි වචනයක් අපිට දාන්න පුළුවන්. මෙයා මෙහෙම තියෙනවා, මෙයා මෙහෙම තියෙනවා. ඒ කියන්නේ කොහොමද තියෙන්නේ? ලම්බකව. අන්නතර කේන්ද්‍රිකා දෙකක්, කේන්ද්‍රිකා යුගලක් එකිනෙකට ලම්බක වන ආකාරයෙන් පිළියෙල වීමෙන් මොකක් හැදෙනවද? කේන්ද්‍ර දේහය හැදෙනවා. හරි. ඒක නම් මේ බිඳුව ව්‍යුහය දරනවා. ඊට පස්සේ ප්‍රධාන වශයෙන් සත්ව සෛල වල පමණයි මොකක් හම්බෙන්නේද? කේන්ද්‍රිකා හම්බෙන්නේ. ඊට පස්සේ මෙහෙම දෙයක් තියෙනවා. මෙයා පටලයකින් වට වෙලා නැහැ. දැන් අපිට පක්ෂම වල මම ඒක කිව්වේ නැහැනේ. ඒ මේ ව්‍යුහය විස්තර කරනකොට ඒ කතාව කියන්න මතක වුණා. මොකද්ද? පක්ෂම වල හැමතිස්සෙම දැන් මේ ව්‍යුහය මෙතෙන්ට යනවා ඔක්කොම හරි. සූනස්ටිකයන්ගේ පක්ෂම සහ කශිකා මේක විතර නෙමෙයි බාහිරින් මොකක් තියෙනවද? පටලයකුත් තියෙනවා. ඒක හොඳට මතක තියාගන්න. හරි. ඒ වගේ පොයින්ට් හැදෙන්න පුළුවන් අනිවාර්යයෙන් භාගයේදී උනත් හරිද? ඒ හින්දා හොඳට බලන්න ඔක්කොම ටික කිව්වද කියලා. විශේෂයෙන් රූප සටහන හොඳින් මතක තියාගෙන යන්න. සූනස්ටිකයන්ගේ කශිකාවල පක්ෂමවල තියෙන තවත් ප්‍රධාන ව්‍යුහයක් තමයි මේ 9 2 ව්‍යුහයට අමතරව එයාලා වටා සියල්ලම ආවරණය කරමින් පටලයක් පවතිනවා. දැන් කේන්ද්‍ර දේහ වලට කේන්ද්‍රිකා වලට එනකොට තියෙන தත්ත්වය තමයි මේ මන් නිල් පාටින් අඳපු රවුම. ඒ කියන්නේ පටලය නැහැ. හරි. සත්ත්ව සෛල වල තියෙන්නේ පටලමය නොවන නිල් පටලමය ඉන්ද්‍රිකාව කේන්ද්‍රිකා දෙකක් එකිනෙකට යුගල වෙලා තියෙන්නේ ලම්බක විදිහට සත්ත්ව සෛල වල පමණක්. ඒ වගේම 9 බිංදුව ව්‍යුහය දරනවා. දැන් ඔන්න කරුණු ටික කියන්න ඕන කේන්ද්‍රිකා ගැන කොහෙදී හරි හම්බුනොත් හරි. මේ කේන්ද්‍ර දේහය ගත්තාම මෙයාලගේ කාර්ය ප්‍රධාන වශයෙන් එන්නේ සෛල විභාජනයේදී කියලා කිව්වනේ මම. සෛල විභාජනයේදී මේ යන්නේ කියලා. ඒකෙදි තුරුව සහ තර්කුව. තුරුව කියන්නේ මේ වගේ ව්‍යුහයක්. මෙයා අසල නිකන් පිටත ප්‍රදේශයට වන්නට හදන මේ වගේ නිකන් සුද්‍ර නාලිකාවලින්ම තමයි මේ ව්‍යුහයත් හැදෙන්නේ. ඒ වගේ ව්‍යුහයක්. තර්කුව කියන්නේ මැද්දට හදන ප්‍රධාන වර්ණ දේහවල චලනයන් සිදු කරන කොටස. මේක තමයි ගිල වර්ණ දේහවලට බැඳෙන්නේ තර්කුවෙන්. තුරුව හා තර්කුව සෑදීම තමයි ප්‍රධාන වශයෙන් ඒ සෑදීම ආරම්භ කරන්නේ කේන්ද්‍ර දේහවලින්. හරි. එතකොට ඒ ටිකත් හරි කේන්ද්‍රිකා වලට අදාළව. කේන්ද්‍රිකා කතා කරපු නිසා මේ පටලයක් මතක් වුණා කොහොමද නේද? අවසානයේ ඉන්ද්‍රිකා විදිහට උපසෛලීය සංඝටක විදිහට අපි කතා කරනවා රික්තකය. මධ්‍ය රික්තකය කියලා කියනවා නැත්නම් ප්‍රධාන වශයෙන් රික්තය නෙමෙයි රික්තකය. රික්තය කියන්නේ වෙන එකක්. ඒක ඔය ෆිසික්ස් වල එහෙම තියෙන එකක්. රික්තකය කියන්නේ ඉතින් ලොකු දෙයක් නෙමෙයි. කෙලින්ම ප්‍රධාන වශයෙන් ශාක සෛල වල මේක අපිට දකින්න පුළුවන් වෙනවා. ඔය විදිහට තියෙනවා. න්‍යෂ්ටිය මෙහෙම නම් මේවා ගොඩක් වෙලාවට විශාල රික්තකයක් තියෙනවා. මේ සෛල බිත්තිය. මෙහෙම විශාල රික්තකයක් තියෙනවා අපිට දකින්න පුළුවන් වෙනවා. මේක න්‍යෂ්ටිය. මේක තමයි රික්තකය. මේ රික්තකය ගත්තාම මෙයා පටලයකින් වට වෙලා තියෙනවා. ඒක අපි කියනවා තාන ප්ලාස්ටේ කියලා. වෙන විදිහෙන් කිව්වොත් රික්තක පටලය. රික්තකය තමයි රික්තකයේ පටලයකින් වට වෙලා තියෙන්නේ. ඔය රික්තක පටලය අපි හඳුන්වනවා මොන නමින්ද? තාන ප්ලාස්ටේ කියලා. මේක ඇතුලේ හිස්ද අවකාශයක් තියෙන නෑ. මේක තනිකර
ද්‍රවමය ස්වරූපයෙන් තියෙන يعني සෛල ප්ලාස්මය වගේ තමයි ද්‍රවමය අර්ධ ඝනමය ස්වරූපයෙන් තියෙන තරලයක් තියෙන්නේ. තරලය කිව්වට ඒක අර්ධ ඝනමය පූරකයක් තමයි මෙයා තුල තියෙන්නේ. හිස් නෙමෙයි මෙයා. හරි. කියනවා සෛල ප්ලාස්මයට වඩා මෙයාගේ අනිවාර්යයෙන්ම රසායනික සංයුතිය ගොඩක් වෙනස්. හරි. සෛල ප්ලාස්මයට වඩා මෙයාගේ රසායනික සංයුතිය ගොඩක් වෙනස්. ඒ අනුව මෙයාගේ ගොඩක් වෙලාවට සංචිත කරන දේවල් يعني ග්ලූකෝස් වෙන්න පුළුවන් වෙනත් ඒ වගේ සංචිත කරන දේවල් ගොඩක් වෙලාවට මෙයාගේ තියෙනවා. අපෝ වර්ණක සමහරක් ඔය ශාක පත්‍ර වලම ඔයගොල්ලෝ දැකලා ඇති කලර්ස් තියෙනවනේ. දැන් උදාහරණයක් විදියට ඔය නාදලු කොලේ එන්න කලින් මුලින්ම මුල් කාලේදී නාදලු අඹදලු ඒවා දම් පැහැයක් නිකන් අර රෝස් පැහැට දම් පැහැයක් ඒ වගේ පාටක් නේ මුලින්ම. ඒකේ ඉන්නේ ගොඩක් වෙලාවට මෙයාගේ ඇතුලේ තියෙන මේ වගේ වර්ණක. ඒකට අපි කියනවා ඇන්තොසයනින් කියලා. ඇන්තොසයනින් මේ වගේ වර්ණක වර්ග ගණනාවක් තියෙන්න පුළුවන් එක් එක් ශාකයෙන් ශාකයට. කොහොම හරි මේ වර්ණක ගබඩා කිරීමට ප්‍රධාන වශයෙන් දායක වෙනවා රික්තකය. රික්තකය ගැන මොනවද කියන්න තියෙන්නේ? ශාක සෛල තුල හමු වෙන දෙයක්. මෙයාගේ තරලයට අපි කියනවා තව මොනවද? තරලයට ඕනනම් කියන්න පුළුවන් සෛල යුෂය කියලා. හරි. සෛල යුෂය තියෙනවා මෙයාගේ. මේකෙදී වෙනස් තියෙන්නේ ප්‍රධාන වශයෙන් අයන වර්ග ඊට පස්සේ වර්ණක. අයන වර්ග පොටෑසියම් ක්ලෝරින් වගේ අයන වර්ග ඊට පස්සේ වර්ණක තමයි ප්‍රධාන වශයෙන් මෙයාගේ අන්තර්ගතයේ විදිහට අපි ගන්නෙ. ආපහු සංචිත සීනි ග්ලූකෝස් වගේ තියෙන්න පුළුවන්. එන ප්‍රධාන කාර්යයන් මෙයාට තියෙනවා මෙහෙම ගබඩා කිරීම. පළවෙනි එක සංචිත කෘත්‍යයන්. හරි. සංචිත කිරීම ඒ කියන්නේ ජලය වෙන්න පුළුවන් සීනි අයන වර්ග වගේ සංචිත කරන දේවල්. ඊට පස්සේ දෙවෙනි එක සෛලය තුල ජල තුල්‍යතාව පවත්වා ගන්නවා. අපහු ශුන්‍යතාවක් ඇති කරනවා. ශුන්‍යතාව කියන්නේ මොකද්ද? ශුන්‍යතාව කියන්නේ මෙන්න මේ විදිහට දැන් ශෛලයක් ජලය ලබා ගන්න හරිද? සමහරක් වෙලාවල් ජලය ලබා ගන්න ශෛලය පිම්බෙනවා. සරලව කිව්වොත් හරි. මොකද මේ ශුන්‍යතාව කියන කතාවට තාම හම්බෙලා නැහැ. කිසි දෙයක කට්ටිය මුලින් ඉඳලා යන්නේ. ඔව් ඒගොල්ලෝ සරලව තේරුම් ගන්න මෙයා ඇතුළට සෛල අරගෙන ජලය අරගෙන කවුරු තුලටද? රික්තකයේ තුලට ජලය අරගෙන මෙයා පිම්බෙනවා. ඒක පිම්බුනහම මේ සෛලය හොඳින් එයාට සන්ධාරණයක් වෙනම ලැබෙනවා වගේම හොඳ පෘෂ්ටිමත් ව්‍යුහයක් බවට පත් වෙනවා. ඒක තමයි ශුන්‍යතාව කියලා කියන්නේ. ඒක පැහැදිලිව අපි ශාක පාඩමේදී කතා කරනවා. ඊට පස්සේ වර්ණය ඉපද වෙන එක නේද? සමහර ශාක පාත්‍ර වලට වර්ණයක් ලබා දෙනවා වර්ණක ගබඩා කිරීම තුලින්. ඔය කියන කරුණු ටික ප්‍රධාන වශයෙන් දැනගන්න ඕනේ. ගබඩා කිරීම ක්‍රියාවලිය ජල තුල්‍යතාව පවත්වා ගැනීම ඊළඟට ශුන්‍යතාව එහෙම නැත්නම් සන්ධාරණය ලබා දීම සහ වර්ණයක් ලබා දීමට දායක වීම කියන ඔන්න ඔය ටික. මේ කතා කරේ උපසෛලීය සංඝටකනේ. ඊට පස්සේ අපි යනවා බහිස්සෛලීය සංඝටක කියන්නේ මොනවද කියලා බලන්න. ඊළඟට අපි මේ කොටසේදී යන්නේ බහිස්සෛලීය සංඝටක. දැන් අපි කතා කරේ සෛලීය සංඝටක ඊට පස්සේ උපසෛලීය සංඝටක. යටතේ කීපයක්ම විශාල ප්‍රමාණයක් යටතේ ආවා. ඒ ටික හරියට පෙළගස්වගෙන බලන්න. මම මේකෙදී පොඩි හෑන්ඩ් අවුට් එකක් මේ වීඩියෝ එකට දාන්න. එතකොට ඒකත් උදව් කරගන්න ඕගොල්ලන්ගේ මේ සටහන් සම්පූර්ණ කර ගැනීම සඳහා. බහිස්සෛලීය සංඝටක කියන්නේ සෛලීය සංඝටක, උපසෛලීය සංඝටක, ඊට පස්සේ බහිස්සෛලීය සංඝටක. ඒ කියන්නේ මෙහෙමනේ. මෙහෙම තියෙන ව්‍යුහය සෛලය. එතකොට ප්ලාස්මා පටලයෙන් ඇතුළත ටික අපි සෛලය කියලා සැලකුවොත් බහිස්සෛලීය සංඝටක කියලා කියන්න පුළුවන්. මෙතනින් එළිය මොනවා හරි තියෙනවා නම් ඒවට. නේ? ඒවා තමයි බහිස්සෛලීය සංඝටක කියලා සාමාන්‍යයෙන් හඳුන්වන්නේ. බහිස්සෛලීය සංඝටක වල ප්‍රධාන වශයෙන් තියෙන සංඝටකය තමයි සෛල බිත්ති. සෛල බිත්ති ගත්තයින් පස්සේ ප්‍රධාන වශයෙන් තියෙන්නේ ශාක සෛල වලනේ අපි දන්න වැඩිපුරම තියෙන කට්ටිය තමයි ශාක සෛල වල සෛල බිත්ති තියෙනවා. ඒතර සෛල බිත්ති සත්තු සෛල වල හම්බෙනවද? නැහැ. ඒතර ශාක සෛල වල විතරද මේ සෛල බිත්තියක් තියෙන්නේ. ඊට අමතරව මෙන්න මෙයාලා සෛල බිත්ති දන්නවනේ දිලීර. මතක දිලීර වල කයිටින් වලින් හැදිච්ච සෛල බිත්තියක් තියෙනවා. ආයේ
බැක්ටීරියා නේද? ආර්කි බැක්ටීරියා වගේ කට්ටිය ප්‍රාග්නස්ටිකයෝ සෛල බිත්ති දන්නවා. ඊට පස්සේ අපහු ඇල්ගී වර්ගනේ ප්‍රොටිස්ටා වල සමහර කට්ටිය සෛල බිත්ති දන්නවා. ඒතර ඔය වගේ සෛල බිත්ති වෙන වෙන කට්ටියක් දන්නවා. සතුන් පමණක්ම නෙවෙයි නමුත් ප්‍රධාන වශයෙන් ශාක පමණයි සෛල බිත්ති දන්නවා. ඒතර දිලීර බැක්ටීරියා ප්‍රොටිස්ටා කියන කට්ටිය ඊට අමතරව සෛල බිත්ති දන්නවා. ශාක ගත්තයින් පස්සේ ශාකවල තියෙන බයිසෛලීයව නේද ප්ලාස්ම බටයට පිටතින් තියෙන බයිසෛලීය සංඝටකයක් විදිහට අපිට සෛල බිත්තිය ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් මෙහෙම ගත්තාම ශාකවල වුණත් ශාක අතරත් විශාල වශයෙන් සෛල බිත්ති වල මොනවාද රසායනිකව සෛල බිත්තිය පොදු ව්‍යුහය වෙනස් මේ සමාන වුණාට රසායනික ව්‍යුහය රසායනික වශයෙන් අපි ගත්තොත් සැලකුවොත් ඒවැ ගොඩක් වෙනස්කම් තියෙනවා. කෙසේ වෙතත් සෛල බිත්තිය හැදිලා තියෙන මොනවායින්ද? අපි ඒක අර රසායනික සංඝටක කතා කරනකොට කිව්වා සෛල බිත්තිය හැදෙන්න දායක වෙන මේ කාබෝහයිඩ්‍රේට් මොනවද කියලා නේද? සෙලියුලෝස්. ප්‍රධාන වශයෙන් සෙලියුලෝස් අපහු හෙමිසෙලියුලෝස් සහ පෙක්ටින් තමයි ප්‍රධාන වශයෙන් ශාක සෛල බිත්තිය හදන්න දායක වෙන්නේ. ඊළඟට දිලීරවල වගේ ගත්තොත් මෙයාලගේ සෛල බිත්තිය හදනවා කිව්වා මොනවද? කයිටින් වගේ. ඒක මතක ඇති ඒකේ ඒකාංග අණුවත් පොඩ්ඩක් මතක කරගත්තොත් නේ ග්ලයිකෝසමයින්. ඊට පස්සේ බැක්ටීරියා වල පෙප්ටිඩෝග්ලයිකෑන් නේ ඒකත් පොලිසැකරයිඩ්. ඊළඟට ප්‍රොටිස්ටාවන්ගේ එක ප්‍රොටිස්ටාවන්ගේ ගොඩක් වෙලාවට තියෙන සෙලියුලෝස් සෛල බිත්ති ශාක වලට සමානයි. ඊළඟට මේකෙදි කිව්වා සෙලියුලෝස් හෙමිසෙලියුලෝස් පෙක්ටින් කියලා. මේවත් අපිට හම්බුණා හෙමිසෙලියුලෝස් එක මතක ඇති ගැලැක්ටියුරෝනික් අම්ලයේ බහුවර්ගීකරණය වෙලා තමයි හෙමිසෙලියුලෝස් ඊට පස්සේ පෙක්ටින් ගත්තාම පෙන්ටෝස් වර්ගය බහුවර්ගීකරණය වෙලා. එහෙම නේද? ඔව්. ඊට පස්සේ ගත්තාම මේ ව්‍යුහය මම මෙතන ඇදලා තියෙන්නේ මේ ප්ලාස්ම පටලය කියලා හිතමු. කළු පාටින් මම අඳින්නේ ප්ලාස්ම පටලය තියෙනවා. ඊට පස්සේ දැන් මේම හිඩසක් නැහැ ප්ලාස්ම පටලයේ සෛල බිත්තිය අතර. නමුත් අපි තේරුම් ගන්න එහෙම නිකන් පොඩි හිඩසක් තියෙමු. මේ කළු පාටින් යන්නේ ප්ලාස්ම පටලය. ඊට පස්සේ ඊට පිටතින් තියෙනවා සෛල බිත්තිය. මේ සෛල බිත්තිය අතර මේ විදිහටත් අපිට දකින්න පුළුවන් යම් ස්තරයක්. මේ මොකද්ද? ඒ ආබද්ධ සෛලය මේ එහා පැත්තේ තියෙන සෛලය සෛල බිත්තිය. එයාගේ toy විදිහට ප්ලාස්ම පටලයක් තියෙනවා. පැහැදිලිද? දැන් මේ ප්ලාස්ම පටලය මේ සෛල බිත්තිය මේක මොකද්ද? කියන අතරමැද තියෙන බදාමයක් වගේ එක. හරි? කවුරු අතරමැදද? සෛල බිත්ති දෙක අතරමැද තියෙන බදාමයක් වගේ වෙනවා ඒ මේ ව්‍යුහය. ඒකට තමයි අපි කියන්නේ පෙක්ටින් කියලා. කලින් මෙහෙම නේද කිව්වේ මම. හෙමිසෙලියුලෝස් ගැලැක්ටියුරෝනික් හෙමිසෙලියුලෝස් නෙමෙයි මෙයා තමයි ගැලැක්ටියුරෝනික් අම්ලය නේ. එයා ගැලැක්ටියුරෝනික් අම්ලය වෙනවා. හෙමිසෙලියුලෝස් කියන්නේ පෙන්ටෝස් සීනි වල බහුවර්ගීකරණය. හරි? ඒක පටල ගන්න එපා. හරි. ඊළඟට මෙයාට අපව આવොත් මේ ප්ලාස්ම පටලය මේ ප්‍රාථමික සෛල බිත්තිය ඊට පස්සේ මේ මැද්දේ තියෙන එකට අපි මොකද්ද කියන්නේ මධ්‍ය සූස්තරය. මධ්‍ය සූස්තරය. මධ්‍ය සූස්තරය තමයි පෙක්ටින් වලින් හැදෙන්නේ. සෙලියුලෝස් හෙමිසෙලියුලෝස් දෙන්න සෛල බිත්තිය හදන්න දායක වෙනවා. මධ්‍ය සූස්තරයේ ප්‍රධාන වශයෙන් ඉන්නේ පෙක්ටින්. එකෙන් කරන කාර්යය තමයි සෛල බිත්ති අලවා තබා ගැනීමකට. හරි? එයා බදාමයක් වගේ මේක. ඒ නිසා සෛල බිත්ති දෙක අතර මැද මධ්‍ය වන්නට මධ්‍යයට වන්නට තියෙනවා මොකද්ද? මධ්‍ය සූස්තරය. හරි. ඊට පස්සේ ගත්තයින් පස්සේ ඔය දේවල් ටික මූලිකව දැනගන්න ඕන. හැදිලා තියෙන්නේ කොහොමද සහ මූලික හැඳින්වීම. ඊළඟට සෛල බිත්ති ආකාර දෙකක් අපිට හම්බ වෙනවා ශාකවල. ප්‍රාථමික සෛල බිත්තිය සහ ද්විතීයික සෛල බිත්තිය කියලා. ප්‍රාථමික සෛල බිත්තිය කියලා කියන්නේ මුලින්ම ශාකයක් ලපටි අවස්ථාවේදී ඒ කියන්නේ බීජයකින් ප්‍රරෝණය වෙලා ඊට පසුවම ඇතිවන සෛලවල තියෙන සෛල බිත්තිය අපිට හඳුන්වන්න පුළුවන් ප්‍රාථමික සෛල බිත්තිය කියලා.
ප්‍රාථමික සෛල බිත්තිය ගත්තයින් පස්සේ එයාගේ සෙලියුලෝස් තියෙන්නේ අක්‍රමවත්ව ඇසිරිලා. හරි. කොහොමද? අක්‍රමවත්ව ඇසිරුණු. මෙහෙම අක්‍රමවත් ඇසිරිලා තියෙන නිසා මෙයාට ඉඩකඩ, ඒ කියන්නේ මෙයාගේ සිදුරු වල ප්‍රමාණය මොකද වෙන්නේ? ගොඩක් වැඩි. කොහොම අක්‍රමවත් මේ වගේ ජාලයක් තමයි අපිට උඩින් බැලුවොත් මේ ප්‍රාථමික සෛල බිත්තිය කියලා හිතුවොත් එයාගේ අපි අන්වීක්ෂීය ව්‍යුහය බැලුවොත් මේ වගේ තමයි පේන්නේ. ඊළඟට දැලක් වගේ. හරි. ඒතකොට එයාට ඕන තරම් ඒ කියන්නේ අපි කියන්නේ සෛල බිත්තිය පාරගම්මයි කියලා. ඕනම දෙයකට පාරගම්මයි. ජලය, කණිජ ඕන එකක් යනවා. යනවා අක්‍රමවත්ව ඇසිරිලා තියෙනවා ප්‍රාථමික සෛල බිත්තිය සෙලියුලෝස්. දැන් ද්විතීක සෛල බිත්තියට එනකොට එයා වෙන්නේ මෙහෙම දෙයක්. දැන් ප්‍රාථමික සෛල බිත්තිය තියෙනවා කියලා හිතන්නකො මෙහෙම. මෙහෙම තියෙනවා ප්‍රාථමික සෛල බිත්තිය. මම නිල් පාටින් අඳිනවා. ඊට පස්සේ තියෙනවා ද්විතීක සෛල බිත්තිය. ඊට පස්සේ තියෙන්නේ මොකද? ප්ලාස්ම පටලය. මෙහෙමනේ මුලින්ම තියෙන සෛලයක. මම තියෙනවා ප්ලාස්ම පටලය. මේ සෛල බිත්තිය කියලා සැලකුවොත් ප්‍රාථමික සෛල බිත්තිය කියලා මෙයාට ඇතුළතින් තියෙනවා ප්ලාස්ම පටලය. මම මේ සෛලයක කොටසක තියෙන බිත්තිය මම අරන් තියෙන විදිහට. දැන් ද්විතීක සෛල බිත්තියක් ඇති වෙනවා නම් මේ සෛලය තුල එයා ඇති වෙන්නේ හැමතිස්සෙම ප්‍රාථමික සෛල බිත්තිය සහ ප්ලාස්ම පටලය අතර. ඒ කියන්නේ මෙන්න මේ හිඩැසක් තියෙන පොඩි. ආන්ගේ හිඩැස තමයි මොකක් වෙන්නේද? ද්විතීක සෛල බිත්තියේ හට ගැනීම ආරම්භ වෙන්නේ. එහෙනම් අපි ඒක ඇන්දොත් මේ විදිහට ද්විතීක සෛල බිත්තිය මේ විදිහ අක්‍රමවත් නැහැ. එයා හොඳින් ක්‍රමවත් ඇසිරෙන සෙලියුලෝස් ස්තර ගණනාවක්. හරි. ක්‍රමවත් මෙහෙම එක ස්තරයක් ඇතිරෙනවා. ඊට ඒක වටා තව ස්තරයක් ඕන. ඊට පස්සේ ඒක වටා තව ස්තරයක් ඇතිරෙනවා. ඒක ඔහොම ස්තර ගණනාවක් එක පිට එක ඇති වෙලා තමයි මොකක් හැදෙන්නේ? ද්විතීක සෛල බිත්තිය හැදෙන්නේ. ප්ලාස්ම පටලය නැතුව යනවද? නෑ, ප්ලාස්ම පටලය තියෙනවා. ද්විතීක සෛල බිත්තියම තියෙනවා. ඊළඟ ප්ලාස්ම පටලය ඊට උඩින් ඔහම තියෙනවා. එතන මේ විදිහට තමයි සැකස්ම ඇති වෙන්නේ ආරම්භයේදී මුලින්ම. ඒක ද්විතීක සෛල බිත්තිය ඒ විතරක් නෙමෙයි. තව මෙයාගේ සමහරක් සංයෝග වලින් මේ සිදුරු කුඩා හරි සිදුරු තියෙන තැන්වල ඝන වීම ඇති වෙනවා. සිදුරු තියෙන තැන් වෙන්න පුළුවන්, නැති තැන් වෙන්න පුළුවන්. කෙසේ හෝ ඝන වීම අපිට දකින්න පුළුවන් වෙනවා සෙලියුලෝස් තන්තු අතර පැහැදිලිව ඝන වෙලා තියෙනවා. නිකන් මම තියෙන අපේනවද දන්නේ හරියට. ඒ කියන්නේ මේ සෙලියුලෝස් තන්තු අතර මේ විදිහේ සකස් වෙනවා නම් සෙලියුලෝස් තන්තු ඔය විදිහේ සකස් වීමක් තමයි මම හිතන ඉඳලා තියෙන්නේ. ඔහොම තියෙනවා නම් දැන් කලින් තිබ්බේ මෙහෙම මේ ඒක අපිලිවෙලයි සිදුරු ලොකුයි. නමුත් අරක පිළිවෙලයි. ඒ නිසා එහෙම ලොකුවට සිදුරු නැහැ. ඒතර මේ තියෙනවා නම් ඒ තැන් වල ඝන වීම වෙනවා මේ විදිහට. ඔය විදිහට. ඒ ඝන වෙන සංයෝග වර්ග දෙකක් අපි කියනවා ලිග්නීන් සහ සුබෙරින්. කියන මෙන්න මේ සංයෝග වලින් ඝන වෙනවයි කියලා කියනවා ද්විතීක සෛල බිත්තිය තැම්පත් වුණායින් පස්සේ. නම් ස්තර විදිහට ප්‍රාථමික සෛල බිත්තිය හා ප්ලාස්ම පටලය අතර සෙලියුලෝස් ස්තර කිහිපයක් විදිහට හට ගන්නවා. ඒවා පසු කාලීනව මොනවා වෙනවද? ලිග්නීන් සුබෙරින් වගේ සංයෝග වලින් ඝන වීම ඇති වෙනවා. යනවා මේවා ජලයට අපාරගම්‍ය සංයෝග. ඒ නිසා මොකක් වෙනවද? සෛල බිත්තිය ප්‍රාථමික සෛල බිත්තිය, ද්විතීක සෛල බිත්තිය, ප්‍රධාන වශයෙන් ද්විතීක සෛල බිත්තිය ඇති වුණාම තමයි මේ ව්‍යුහය ගැන කතා කරන්නේ සම්බන්ධතා. මෙන්න මේ විදිහේ සම්බන්ධතා අපිට දකින්න පුළුවන් වෙනවා. ද්විතීක සෛල බිත්තිය ඇති වුණායින් පස්සේ මොනවද ඒවට කියන්නේ? කූ සිදුරු. කූ සිදුරු ඇති කරන්නත් මොකක්ද ඒකට දායක වෙන්නේ? සෛල බිත්තියම තමයි. හරි. ඒ කරුණු ටික ප්‍රධාන වශයෙන් එනවා සෛල බිත්තිය ගැන කියනකොට. මධ්‍ය සූත්‍රය ගැන කිව්වා. ඊට පස්සේ ප්‍රාථමික සෛල බිත්තිය,
ඔය කතා ටික තමයි මූලිකව ප්‍රාථමික සෛල බිත්තිය, ද්විතීයික සෛල බිත්තිය ගැන එන්න පුළුවන්. මේක පුළුවන් එන්න කෙටි සටහනකට රචනා ප්‍රශ්නය කොටසකට කෙලින්ම එන්න පුළුවන් මේ ගැන විස්තර කරන්න කියලා. ඒතකොට අනිවාර්යෙන් මේ වගේ view එකක් අඳින්න, සෛලයක් අඳින්න ඒක වඩා හොඳයි. හරි. සෛලයක් ඇඳලා ඔක්කොම කොටස් නම් කර ඉන්න ඕනේ නැහැ. සෛල බිත්තිය, ප්ලාස්ම පටලය, ඊළඟ ද්විතීයික සෛල බිත්තිය. දැන් මේක මම ඇඳලා නැහැ නේ. ද්විතීයික සෛල බිත්තියත් ඔයගොල්ලෝ අඳින්න මෙතනින්. විස්තර දෙයක් විදියට මෙහෙම ප්‍රාථමික සෛල බිත්තිය තියෙනවා. ඒකට පානේ මෙහෙම ද්විතීයික සෛල බිත්තියත් පෙන්වන්න. ඊටත් අතුලෙන් තියෙනවා මොකද්ද? ප්ලාස්ම පටලය. හරි. මේ විදිහට පෙන්නපුවම මේක පිළිවෙලක් තියෙනවා. ප්‍රාථමික සෛල බිත්තිය ගත්තාම ප්‍රාථමික සෛල බිත්තිය කියනවා එයා තුනී නම්‍යශීලී ව්‍යුහයක් කියලා. කවුද? ප්‍රාථමික සෛල බිත්තිය. ද්විතීයික සෛල බිත්තිය එහෙම නෑ එයා දෘඪ ව්‍යුහයක් කියනවා. ඒ දෘಢ වෙන්නේ මේ සෙලියුලෝස් තැම්පත් වීම සහ ස්තර විදියට සෙලියුලෝස් තැම්පත් වීම සහ අර ලිග්නීන් සුබෙරින් වලින් ඝන වීම. ඒ නිසා තමයි ප්‍රධාන වශයෙන් එයා දෘಢ ව්‍යුහයක් බවට පත් වෙන්නේ. හරි. දැන් මේකේ කාර්යයන් විදියට ගත්තයින් පස්සේ කාර්යයන් කිහිපයක් තියෙනවා මේ සෛල බිත්තිය ගැන කතා කරනකොට ඒ කාර්යයන් ටිකක් බලපුවම ඒක ඉවරයි. පළවෙනි එක ආරක්ෂාව හා සංධාරණය. ඒක පැහැදිලි නේ, ඒක අමුතුවෙන් පැහැදිලි කරගන්න දෙයක් නැහැ. ආරක්ෂාවක් බාහිරින් සපයනවා, ඒ වගේම සංධාරණයක් සපයනවා. ඊට පස්සේ ද්‍රව්‍ය ඇතුළු කර ගැනීමට, හරි, සෛලයට ද්‍රව්‍ය ඇතුළු කර ගැනීමට අපව ශුන්‍යතාව නිසා සෛලය පිපිරී යාම වළකනවා. ඊළඟට ශුන්‍යතාව කියන්නේ මම කලින් පැහැදිලි කරා, කලින් පොඩ්ඩක් විස්තරයක් කිව්වා. ඒ ගැන හොඳට විස්තර අපිට තේරුම් ගන්න පුළුවන් ශාක පාඩමට ගියන් පස්සේ ශාකයේ සෛලයක් ජලය අවශෝෂණය කරගන්න එයාගේ ඇති වෙන පීඩනයක් ඇතුළත. ඒතර ඒක නිසා බිත්ති මත තෙරපුමක් ඇති වෙනවා. ඒක තමයි අපි ශුන්‍යතාව කියලා කියන්නේ දල වශයෙන්. ඒ ශුන්‍යතාවය ඕනේ සෛල වලට. එයාලට සමාරක්ෂාක වලට සංධාරණයක් ලබා දෙන්න, ඊට පස්සේ සෛලයේ පැවැත්මට අනිවාර්යෙන් ශුන්‍යතාවක් තියා ගන්නවා ඒගොල්ලෝ. ඊළඟ වර්ධනය සීමා කරනවා. ඒ සෛල බිත්තියක් තියෙනවනේ. එතකොට එයාට අර ඕනකට වඩා වර්ධනය වෙන්න බෑ. වර්ධනය සීමා කරනවා, පාලනය කරනවා. අපහු හැඩය ලබා දෙනවා. ප්‍රධාන වශයෙන් ශාක සෛල වලට හැඩය ලබා දෙන්න හේතු වන ප්‍රධාන කෙනා තමයි සෛල බිත්තිය. සත්ත්ව සෛල වල නම් සෛල සැකිල්ලන ප්‍රධාන වශයෙන් දායකුනේ. ඊට පස්සේ ගත්තාම ඇපෝප්ලාස්ටේ. මේකත් අපිට ශාක පාඩමේ හම්බෙන කොටසක්. ඇපෝප්ලාස්ටේ කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ සෛල තුලින් ජලය ගමන් කිරීමේ විවිධ ක්‍රම තියෙනවා. ඒකෙදී ඇපෝප්ලාස්ටේට අයත් කොටසක් වෙනවා සෛල බිත්තිය. කියන්නේ ඇපෝප්ලාස්ට මාර්ගය කියලා එකක් තියෙනවා. ජලය ගමන් කරන මාර්ගය. ඒ මාර්ගයට සෛල බිත්තිය අන්තර්ගතයි. ඒ කියන්නේ සෛල බිත්තිය හරහා අන්තර්සෛලීය අවකාශ හරහා ඒ වගේ ජලය යනවනේ. තව අපෝ ජලය යන ක්‍රමයක් තමයි සෛල ප්ලාස්මා හරහා. ඒකට අපි කියනවා සිම්ප්ලාස්ට කියලා. ඒ වගේ ක්‍රම තුනක් තියෙනවා. ඒකෙන් එක ක්‍රමයක් තමයි ඇපෝප්ලාස්ට මාර්ගය කියලා කියන්නේ. ඇපෝප්ලාස්ට මාර්ගයට කවුරු දායක වෙනවද? සෛල බිත්ති දායක වෙනවා කියලා කියනවා. ප්‍රාථමික සෛල බිත්ති හරි. ද්විතීයික සෛල බිත්ති නෙමෙයි. ඊට පස්සේ අවසානයේදී ගුරුත්වයට එරෙහිව ශාකය තියාගන්න ඕනේ. ගුරුත්වයට එරෙහිව ශාකය පවත්වා ගැනීමට මේ සෛල බිත්තිය දායක වෙනවා. ඒකත් ප්‍රධාන හේතුව. මොකද ප්‍රධාන සංධාරණය. සංධාරණය සපයන ව්‍යුහය නිසා. හරි. ඒතර ඔය කරුණු ටික පැහැදිලිව කියන්න ඕනේ මුලින් ඉඳලා. ඒක ටිකක් කරුණු තිබ්බ අනිත්ට වඩා සෛල බිත්තිය කියන්නේ මොකක්ද කියන එක, ඊට පස්සේ ඒකේ තියෙන අනිත් කට්ටියනේ ශාක වලට තියෙනවා. ඊට අමතරව තියෙන කවුද? ශාක වල හැදිලා තියෙන්නේ කොහොමද? අර වගේ සංයෝග වලින්. ඒ සංයෝග ගැන පොඩ්ඩක් කියන්න, ලොකුවට කියන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ ප්‍රාථමික සෛල බිත්තිය සහ ද්විතීයික සෛල බිත්තිය ඇති වුණාන් පස්සේ ඒගොල්ලන්ගේ එක වෙනස් වෙන විදිහ, ඒ ඇති වෙන ආකාරය කියලා අවසානයේදී කාර්යයන් ටික පැහැදිලි කරගන්න ඕන. ඊට පස්සේ ඊළඟ බයිසෛලීය සංඝටකයේ විදිහට අපි කතා කරන්නේ සෛල සංධි. හරි, මොනවද? සෛල සංධි.
ඒක සෛල සංධියක් කියන එක අපි මෙහෙම කියනවා මොකද්ද කියන එක ඍජු භෞතික සම්බන්ධතා මගින්. හරි. යාබද සෛලවල අභ්‍යන්තර රසායනික පරිසරය. දැන් බලන්න සෛල සංධි ගැනයි අපි කියන්නේ හරි. කලින් කතා කරේ මොකද්ද? සෛල සැකිල්ල. සෛල සංධි ගැනත් ඔන්න අපි කතා කරන්න යනවා. දැන් සංධියක් කියලා කියන්නේ හන්දියක්නේ ජංක්ෂන් එකක්. සම්බන්ධයක් තියෙන තැන. ඒ වගේ තැනක අනිවාර්යයෙන් මොකක්ද තියෙන්න ඕනේ? කනෙක්ෂන් එකක් තියෙන්න බෑ නේද? හෝමාරුවක් වෙන්න හරි එහෙම මොකක් හරි අන්තර්ක්‍රියාවක් කරනවා. ඒතකොට අපි කියනවා මෙහෙම ඍජු භෞතික සම්බන්ධතා මගින් යාබද සෛලවල එක ළඟ තියෙන සෛලවල අභ්‍යන්තර රසායනික පරිසරය සම්බන්ධ කරන්නා වූ ව්‍යුහයන් තමයි මොනවා කියන්නේද? සංධි. සෛල සංධි කියලා කියන්නේ. ප්‍රධාන වශයෙන් සෛල සංධි වර්ග තුනක් තියෙනවා. තද සංධි, අපහු ආශක්තක සංධි. ඒක ඒ නම අපි භාවිත කරන්නේ නැහැ දැන් පොතේ නැහැ. හරි. නැංගුරම් සංධි එහෙම නැත්නම් ඩෙස්මසෝම්. ඊළඟ එක සංනිවේදක සංධි. එහෙම නැත්නම් ඒකට කියනවා හිදස් සංධි කියලා. එනු තද සංධි කියලා කියන්නේ මේවා ගොඩක් වෙලාවට තියෙන්නේ ප්ලාස්ම පටලවල. මේ හොඳට මේ ව්‍යුහය දැනගන්න ඕනේ. ඒ කියන්නේ මේවා තියෙන්නේ කොහෙද මොනවද සම්බන්ධ කරන්න කියන එක. තද සංධි ගත්තාම ඒගොල්ලෝ තියෙන්නේ ප්ලාස්ම පටල සම්බන්ධ කරමින්. ප්ලාස්ම පටල ප්‍රෝටීන තමයි මේකේ ප්‍රධාන වශයෙන් දායක වෙන්නේ. හරියට මේ වගේ. දැන් ප්ලාස්ම පටල මෙහෙම තියෙනවා කියලා හිතන්නකො. මේකේ මෙහෙම ඔය වගේ පොඩ්ඩක් ඇවිල්ලා මේ යාබද සෛලය දැන් මේක සෛලයක්. හරි මං යන්නේ. මේක සෛලයක් නම් මේ ඊළඟ සෛලය නම් මෙයාගේ ප්ලාස්ම පටලය මේ විදිහට සම්බන්ධ කරනවා. ඒ තියෙන සම්බන්ධය. මෙයාගෙත් මෙතනින් මේව සම්බන්ධ කරනවා. මෙන්න මේ විදිහට ප්ලාස්ම පටල ඉතා හොඳින් සම්බන්ධ කරනවා තද සංධි මගින්. ඒක තද සංධි මගින් සෛල ඒ වගේ තදින් සම්බන්ධ කරනවා. ඒක නේ නමත් වෙලා තියෙන ඒගොල්ලන්ට. මෙයාලා කියනවා අපි ශක්තිමත් බැඳීමක්. හරි. ශක්තිමත් බැඳීමක්. තියෙනවා. අපහු මේ ප්‍රෝටීන ගත්තාම මේවා හැම ප්‍රෝටීන ගත්තාම ප්ලාස්ම පටලේ විවිධ ප්‍රෝටීන තියෙනවා ද්‍රව්‍ය ගමන් කරන්න. එහෙම මේ සංධිය හදන්නම විශේෂිත වෙච්ච විශිෂ්ට ප්‍රෝටීන තියෙනවා. විශිෂ්ට ප්‍රෝටීන මගින් තමයි මේ සංධිය හදන්නේ. අපහු සන්තතිකව. එන බැඳුනයින් පස්සේ අපහු ඒකේ සිදුරුව එහෙම නැහැ. සන්තතිකව මේ බැඳීම සිද්ධ කරනවා කියලා කියනවා. හරි. ඒ අනුව ප්ලාස්ම පටල මේ විදිහට සම්බන්ධ කිරීම තමයි ප්‍රධාන වශයෙන් තද සංධි වලින් සිද්ධ කරන්නේ. මේ කාර්යය තමයි හරිද? ද්‍රව්‍ය හරිද? කාන්දු වීම. හරි වැස්සීම අපි කියන්නේ වැස්සීම. නැත්නම් කාන්දු වීම. එන අන්තර්සෛලීය පරිසරයට ද්‍රව්‍ය කාන්දු වීම හරිද? තරල වගේ දේවල් කාන්දු වීම වළක්වන ප්‍රධාන වශයෙන් අන්ත්‍රේ ගත්තාම අන්ත්‍රේ නිරන්තරයෙන් ඔය කතා වෙනවනේ. මේ විදිහට දැන් කුඩා අන්ත්‍රේ වගේ ගත්තයින් පස්සේ මේකේ අපිච්ච දේ සෛල වල තියෙන දකින්න පුළුවන් අපිට මේ නැංගුරම් සංධි. මොකද ඒවා දැන් අම්ල වෙන්න පුළුවන්, එන්සයිම් වෙන්න පුළුවන්. ඒවා අභ්‍යන්තර පරිසරයට ගියොත් මොකද වෙන්නේ? අභ්‍යන්තර පරිසරය හානි වෙනවා. අන්තර්සෛල මේ සෛලවල මොකද ඒවත් එන්සයිම් ජීර්ණය කරනවා නේද? එන්සයිම් වලින් ජීර්ණ කරන එන්සයිම් ඒවල ගොඩක් වෙලාවට තියෙන්නේ මේ අන්ත්‍රය වගේ. ඒවා අන්ත්‍රය තුල අපිච්ච දෙයට ගියොත් ඇතුළතින් පේශි වලට හැර මේ ගියොත් අන්ත්‍රය තියෙන ඒවත් ජීර්ණ වෙන්න පුළුවන්. ඒතර ඒ වගේ එකක් බලක්වන්න තමයි ප්‍රධාන වශයෙන් තද සංධි වලින් මේ විදිහට තියෙන්නේ. ඒතර උදාහරණයක් විදිහට අපිට ගන්න පුළුවන් ආන්ත්‍රික අපිච්ච දේ මේවා තියෙනවා කියලා. ඊළඟට නැංගුරම් සංධි කියවම මේකේ අවබෝධයක් ඇති. නැංගුරම් මොකද නැංගුරමක් දාන්නේ? නැව නවත්තන්න නේද? ඒ වගේ දෙයක් මේකෙන් වෙනවා. ඒ කියන්නේ මෙහෙමයි.
මේකේ සම්බන්ධතාවය තියෙන්නේ සෛල සැකිල්ල හරහා. හරි සෛල සැකිල්ල. ඔය විදිහට සෛල සැකිල්ල සෛල දෙක තියෙන සෛල සැකිල්ලේ සම්බන්ධතාව තමයි මේකෙදි බලපාන්නේ. ඒ කියන්නේ සෛල සැකිලි දෙක ප්‍රධාන වශයෙන් අතරමැදි සූත්‍රික. මතක දේවා. අපි කලින් සෛල සැකිල්ල ගැන කතා කරද්දී කිව්වනේ වර්ග තුනක් තියෙනවා කියලා සූත්‍රිකා, අතරමැදි සූත්‍රිකා, සුද්ධ සූත්‍රිකා සහ සුද්ධ නාලිකා. අතරමැදි සූත්‍රිකා වලින් තමයි මොකක් කරන්නේද? යාබද සෛල සැකිලි වල සෛල සැකිලි වලින් සැකිලි සම්බන්ධ කරලා මොකක් හදන්නේද? නැංගුරම් සංදි හදන්න. මේකත් අර වගේම ශක්තිමත් බැඳීමක් වෙනවා. ප්‍රධාන වශයෙන් ඩෙස්මසෝම කියලාත් එයාට නම් කරනවා වෙන නමක් විදියට. ප්‍රධාන වශයෙන් ඔයාලා දැනගන්න ඕනේ මේක. සෛල සැකිලි මගින් සම්බන්ධ කරන්නේ අතරමැදි සූත්‍රිකා හරහා. ඒකට මේකෙදී ප්‍රධාන වශයෙන් තියෙන තැන විදිහට අපි ගන්නවා පේශි පටකය. පේශි පටකයේ සෛල සෛල වල අපිට දකින්න පුළුවන් වෙනවා මේ විදිහේ නැංගුරම් සංදි. දැන් පේශි පටකය ගත්තාම මේකට ශක්තිමත් බවක්. ඒ කියන්නේ දැඩි ශක්තිමත් බවක්, ශක්තිමත් සන්ධාරණයක් සපයනවා මේ විදිහට සෛල එකිනෙක බැඳිලා තියෙදි. මොකද නිතරම පේශි පටකයේ තියෙන සෛල අනිවාර්යෙන් නිරන්තර සක්‍රීය මේ සෛල වෙන්න එපායි. ඒවා එතකොට අපි පේශි චලනය කරද්දී එම එද්දී ඒවා හොඳ ශක්තිමත් බැඳීමක් නැත්නම් ඒවා නිකන් ගැලවිලා එම හානි වෙන්න පුළුවන්. ඒ නිසා අවසානයේදී සංනිවේදක සංදි. සංනිවේදක සංදි කියලා කියන්නේ මෙහෙම දෙයක්. එයාලගේ තියෙනවා සම්බන්ධයක් මෙහෙම ප්ලාස්පර්ලය හරහා. හරිද? මෙහෙම ප්ලාස්පර්ල දෙකක් තියෙනවා කියනකො සෛල දෙක. මේ ප්ලාස්ම පටලවල ප්‍රෝටීන සකස් වෙලා මේ විදිහට හරිද? නාලිකාවක් හදනවා. වෙන නාලිකාවක්. ඒ කියන්නේ මෙහෙම හරි. ඔය විදිහට මේ ප්‍රෝටීන සකස් වෙලා මේ ප්‍රෝටීන කොටස් සකස් වෙලා මේ විදිහට නාලිකාවක් හදනවා. ඒක සෛල දෙක අතර විවිධ ද්‍රව්‍ය හෝමාරු කරන්න මේක උපකාරී වෙනවයි කියලා කියනවා සංවේදක සංදි. එයි මේ සිදුරක් මෙතන තියෙන්නේ. මේ හරහා යන්න පුළුවන් විවිධ අයන වර්ග වලට වෙන්න පුළුවන්. ආවේග සම්ප්‍රේෂණයට මේක දායක වෙන්න පුළුවන්. හරි. ඒ වගේ දේවල් වෙනවා. මේවට කියනවා සෛල ප්ලාස්මීය නාලිකා කියලා. මෙහෙම හැදෙන නාලිකාවට සෛල ප්ලාස්මීය නාලිකා. මේ ප්ලාස්ම පටලාරා තියෙන්නේ මොකක් සම්බන්ධ කරගෙනද? සෛල ප්ලාස්මය සම්බන්ධ කරගෙන. ඒ නිසා අපි කියනවා සෛල ප්ලාස්මීය නාලිකා කියලා. ඊට පස්සේ මේ වෙද්දී ප්‍රධාන වශයෙන් මේකේ තියෙන්නේ ගොඩක් වෙලාවට හෘද පේශි වල. හරි. සංනිවේදක සංදි අපිට දකින්න පුළුවන් වෙනවා හෘද පේශි වල. ආපහු සත්ත්ව කලල වල මේක තියෙනවා මොනවද සංනිවේදක සංදි. ඊට පස්සේ මේ සංදි වලටම අදාළ තව දෙයක් තමයි ප්ලාස්ම බන්ධ කියලා කියන්නේ. දැන් මේවා ගොඩක් වෙලාවට තියෙන සත්ත්ව සෛල වල. තද සංදි, නැංගුරම් සංදි, සංනිවේදක සංදි ඔය කතා කරපු ඒවා තියෙන සත්ත්ව සෛල වල ප්‍රධාන වශයෙන්. සාක සෛල වල තියෙනවා සංදි වර්ගයක්. ඒකෙදී එකයි තියෙන්නේ එහෙම වර්ග නැහැ. සාක සෛලයක් මෙහෙම ඇන්දොත් මෙයාගේ සෛල බිත්තිය මෙහෙම තියෙනවා. ඊට පස්සේ මැදයට වන්නට මැද සූස්තරය තියෙනවා. ඊළඟට යාබද සෛල බිත්තිය ආරම්භ වෙනවා මේ විදිහට. මේ තියෙන්නේ යාගේ ප්ලාස්ම පටලය. මම ප්ලාස්ම පටලය වෙනම අඳිනවා මෙහෙම ළඟින්ම යන ඉර විදිහට. ඒ අනුව මෙන්න මේ ප්ලාස්ම පටල දෙක යා කරනවා. ඒ කියන්නේ යාලගේ වෙන විදිහකින් කිව්වොත් මොකක් යා වෙනවද? සෛල ප්ලාස්ම දෙක යා වෙනවා. මෙන්න මේ විදිහට. ඔය විදිහට සෛල ප්ලාස්ම දෙක යා වෙනවා. දැන් මේ යන්නේ පැහැදිලි වෙන්න මේ තියෙන සෛල ප්ලාස්මේ තමයි මම කළු පාටින් තියන්නේ. මේ ඒ හරහා දැන්
මොකක් ගිහිල්ලා තියෙනවද? ප්ලාස්ම දෙක සම්බන්ධ කරමින් දැන් සෛලප්ලාස්මීය රැහැනක් නේ පොඩි ප්‍රසරයක් තමයි මේ ප්ලාස්ම බන්ධ කියලා කියන්නේ. හරි. ශාක සෛල වල තියෙන සංදි විශේෂය ප්ලාස්ම බන්ධ. ශාක සෛල වල සෛල බිත්ති වල මොනවා හරහාද දැන් මේක යන්නේ? මේක ප්ලාස්ම බන්ධය. හරි. ප්ලාස්ම බන්ධය ඇති වෙලා තියෙන්නේ මොකක් කරාද? ඒක අපි කලින් කිව්වා සෛල බිත්තිය ගැන කතා කරනකොට මොන සිදුරු කියලාද? කූ සිදුරු. එතකොට අපිට මෙන්න මේක හරි සිදුර නම් කරන්න පුළුවන් කූ සිදුර කියලා. මේක තමයි මොකද්ද? ප්ලාස්ම බන්ධය. සෛල ප්ලාස්මීය රැහැනට අපිට නම් කරන්න පුළුවන් ප්ලාස්ම බන්ධය කියලා. රැහැන ගිහිල්ලා තියෙන සිදුර මොකද්ද? කූ සිදුර. එනයි ආබද ශාක සෛලවල කූ සිදුරු හරහා ඇති සෛල ප්ලාස්මීය රැහැන් නැත්නම් සෛල ප්ලාස්මය කියන එක සම්බන්ධ කරන සියුම් රැහැන් තමයි අපි කියන්නේ මොකක් කියලාද? ප්ලාස්ම බන්ධ කියලා. ඒ හරහා ශාක සෛලවල තමන්ගේ සම්බන්ධතාවය පවත්වා ගන්න දායක වෙනවා. ඒ අනුව සංදි ටිකත් එතනින් අවසන් වෙනවා. ඊළඟට අපි කතා කරන්න ඕනේ තව එක දෙයක් බහිස්සෛලීය පූරකය. ප්‍රධාන වශයෙන් ඒක තියෙන්නේ සත්ත්ව සෛලවල. සත්ත්ව සෛලවල බහිස්සෛලීය පූරකය කියලා එකක් තියෙනවා. එනේ සෛල මෙහෙම තියෙනකොට එයාලගේ හොඳ සම්බන්ධයක් නැහැනේ දැන්. ඔහොම නැස්ටිය තියෙනවා. ශාක සෛලවල වගේ හොඳ සම්බන්ධයක් නැහැ. ඒ ශාක සෛලවල හොඳ සම්බන්ධයක් තියෙන්නේ. ඒ යාලගේ සෛල බිත්ති තියෙනවා. ඒවා එකිනෙකින් මධ්‍ය සූස්තරයෙන් බැඳිලා තියෙන බදාමෙන් බැඳිලා වගේ. නමුත් මෙයාලගේ එහෙම නැහැ. ඒ වුණත් මෙයාලගේ තියෙනවා මෙන්න මේ විදිහේ දැන් මේකට අපි කියන අන්තර්සෛලීය අවකාශ නැත්නම් බහිස්සෛලීය පූරකය කියලා. මෙයාගේ විශේෂ ව්‍යුහයක් තියෙනවා. කියන්නේ මෙයා සමන්විතයි ග්ලයිකෝප්‍රෝටීන. හරි ග්ලයිකෝප්‍රෝටීන වලින් සමන්විතයි. අපෝ කොලජන් තන්තු වලින් සමන්විතයි. ප්‍රධාන වශයෙන් මේ සංයෝග දෙකෙන් සමන්විත නිසා මෙයා ඒ තන්තු කොලජන් තන්තු මගින් බහිස්සෛලීය පූරකය තුල සෛල එකිනෙක බැඳ තබා ගැනීමේ හොඳ වැඩපිළිවෙලක් තියාගෙන ඉන්නවා. ශාක සෛල වල වගේ නොමැති වුණා. සෛල බිත්ති නැතත් එයාට හොඳ සන්ධාරණයක් සපයා ගන්න එකිනෙක සෛල බැඳිලා තියා ගන්න ඒ බහිස්සෛලීය පූරකයේ සැකැස්ම දායක වෙනවා. ප්‍රධාන වශයෙන් සංඝටක විදියට ග්ලයිකෝප්‍රෝටීන සහ වෙනත් කාබෝහයිඩ්‍රේට් අණු. හරි. දායක වෙනවා කියනවා. ඊට පස්සේ පූරකයේ සුලභ ග්ලයිකෝප්‍රෝටීනයක් විදියට තමයි කොලජන් තියෙන්නේ. හරි ග්ලයිකෝප්‍රෝටීනයක් විදියට මේක අපිට ගන්න පුළුවන් කොලජන් විදිය තියෙනවා කියලා. එහෙනම් මේකේ ප්‍රධාන වශයෙන් කාර්යයන් විදියට ආරක්ෂාව ඊට පස්සේ සෛල සැකිල්ල සහ මේ අතර සම්බන්ධය පවත්වා ගැනීම ඊට පස්සේ සංඥා හෝමාරු ආරක්ෂාව අද සෛල සැකිල්ල සම්බන්ධ කිරීම ඊට පස්සේ ද්‍රව්‍ය හෝමාරු එහෙම නැත්නම් සංඥා හෝමාරු කියනවත් අපිට පුළුවන් සංඥා සැපීම එහෙම. හරි. එතකොට මේ කොටසෙන් මොනවද ඉවර වෙනවද? සෛලීය සංඝටක සෛලීය පදනම යටතේ අපි කතා කරපු සෛලීය සංඝටක ටික කතා කරලා අවසන් වෙනවා. ඒකෙන් සෛලීය සංඝටක හරි උපසෛලීය සංඝටක හරි බයිසෛලීය සංඝටක ටික අවසන් වෙනවා. ඒතර ඒකේ විශාල තැනින් කොටස් ටිකක් කතා කරා අපි ගොඩක් තැන්වල ඒකෙන් හොඳට බලා ගන්න විශේෂයෙන් සෛල බිත්තිය, මයිටොකොන්ඩ්‍රියාව, හරිත ලවය, ප්ලාස්ම බට්ලේ වගේ ඒවා රචනා ප්‍රශ්නකට උනත් යොමු වෙන්න පුළුවන් දේවල්. අනිත්වත් අනිවාර්යෙන් විභගත වලට MCQ වලට විටින් විටේ ආපු ප්‍රශ්න හැම වෙලාවකදී. මෙතන මේ පාර විභාගෙදී අනිවාර්යයෙන්ම මේ කොටසින් ඔයගොල්ලන්ට ලකුණු 3-4ක් වගේ ප්‍රමාණයක් සමස්ත පේපර් එකේ ලකුණු 3ක් කියන ලොකු ප්‍රමාණයක් නේද? එහෙම ගන්න අවස්ථාව තියෙනවා. හරි. ඊට පස්සේ අපි යනවා මෙන්න මේ කොට දැන් උපසෛලීය සංඝටක ඒ පාර්ට් එක හරි ඊට පස්සේ ශක්ති සම්බන්ධතා සෛලයක තියෙන ශක්ති සම්බන්ධතා මොනවද කියලා පොඩ්ඩක් බලන්න යන්න. ශක්ති සම්බන්ධතා කිව්වම මොනවද? ශක්තිය හා සම්බන්ධ දේවල්නේ. මේකේ ප්‍රධාන වශයෙන්ම
ඕගොල්ලන්ට කතා කරන්න ඕනේ අපිට ශක්තිය ලැබෙන්නේ කොහොමදනේ? ශක්තිය ලැබෙන්නේ කොහොමද සහ ඒ ශක්තිය අපි භාවිතා කරන්නේ කොහොමද කියන එක ප්‍රධාන වශයෙන් අපි දැනගන්න ඕනේ. ජීවියෙක් තුල ගත්තයින් පස්සේ මෙන්න මෙහෙම ප්‍රතික්‍රියා වර්ගයක් අපි පළවෙනි පාඩමේ ඉඳලා කතා කරනවානේ. මොන ප්‍රතික්‍රියා කියලාද කියන්නේ? පරිවෘත්තීය ප්‍රතික්‍රියා සිද්ධ වෙනවා ජීවියෙක් තුල. පරිවෘත්තියක් කියන මොනවද? පරිවෘත්තිය කියන්නේ මොකක්ද? ජීවියෙකු තුළ සිදුවන සියලුම ජෛව රසායනික ප්‍රතික්‍රියාවල එකතුව තමයි අපිට පරිවෘත්තිය කියලා කියන්න පුළුවන් වෙන්නේ. පරිවෘත්තිය අපව කොටස් දෙකයි. සංවෘත්තිය සහ අපවෘත්තිය. මේක අපි පළවෙනි පාඩමේ කතා කරා. නමුත් අපව මතක් වෙනවත් එක්ක ඉක්මනට කතා කරගෙන ගියොත් සංවෘත්තිය සහ අපවෘත්තිය කියලා පරිවෘත්තිය අපිට මූලික සාධක දෙකකට වෙන් කරන්න පුළුවන්. ඒවා තියෙන ලක්ෂණ අනුව. සංවෘත්තිය කියන්නේ කුඩා අණු වලින් විශාල අණු සෑදීම. මොනවාද? කුඩා අණු වලින් විශාල අණු සෑදීම. ඒතර කුඩා අණු එකතු කරන්න ඕනේ. සංවෘත්තිය ප්‍රතික්‍රියාවක් වෙන්න නම් කුඩා අණු එකට එකතු කරලා තමයි විශාල අණු හදන්න පුළුවන් වෙන්නේ. ඒ අනුව මේක අපි කරන්නේ ශක්තිය මේකට යොදවලා. ශක්තිය යොදවලා. ඒ කියන්නේ ශක්තිය අවශෝෂණය කරලා. ඒ අනුව මේ සංවෘත්තීය ප්‍රතික්‍රියා අපිට කියන්න පුළුවන් ශක්තිය අවශෝෂක ප්‍රතික්‍රියා කියලා. අපූර්තිය ප්‍රතික්‍රියා ගත්තාම අපූර්තිය ප්‍රතික්‍රියා වෙන්නේ ඒකේ අනිත් පැත්ත. ඒකෙදි වෙන්නේ විශාල අණු වලින් කුඩා අණු හදන එක. එතකොට වෙනවා ශක්තිය පිටවීම. දැන් තාපදායක නේද? තාපදායක කියලා ඕල් කෙමිස්ට්‍රි වල කියන්නේ. ප්‍රධාන වශයෙන් සංවෘත්තීය සහ අපූර්තිය වෙනස ඕකයි. ඒ අනුව ගොඩක් වෙලාවට වෙන්නේ මොකක්ද? දැන් උදාහරණයක් විදිහට ගත්තොත් සංවෘත්තියට ප්‍රභා සංශ්ලේෂණය, අපූර්තියට සෛලීය ශෝෂණය. සෛලීය ශෝෂණය එයා මේ අපූර්තිය ප්‍රතික්‍රියාවකින් පිට කරන ශක්තිය සමහරට සංවෘත්තිය ප්‍රතික්‍රියාවල ක්‍රියාවලින් වලට දායක කරගන්න අපිට හැකියාව තියෙනවා. හැම වෙලාවෙම නෙමෙයි. නමුත් සමහරක් වෙලාවට එහෙම සම්බන්ධතා තියෙනවා අපිට සංවෘත්තීය ප්‍රතික්‍රියා වලට අපූර්තිය ප්‍රතික්‍රියා වලින් පිටවන ශක්තිය නිදර්ශන ශක්තිය ලබා ගන්න අවස්ථාව. ඊට පස්සේ ගත්තාම මෙහෙම දෙයක් වෙනවා. අපි ශක්තිය ලබා ගන්න කොහෙන්ද? සූර්යයාගෙන්. මෙයාගෙන් ලබා ගන්න මොන ශක්තියද? ප්‍රභා ශක්තිය. එහෙම නැත්නම් සූර්ය ශක්තිය. වෙන විදිහකින් කියනවා නම් ආලෝක ශක්තිය. තේරෙන භාෂාවෙන්නේ. මේ ආලෝක ශක්තිය ලබා ගන්නේ කවුද? හරිත ලවවල ඉන්න කවුද? වර්ණක. නැත්නම් ක්ලෝරොෆිල් නේ. ප්‍රධාන වශයෙන් ක්ලෝරොෆිල් වර්ණක මගින් ඒ එන ශක්තිය එයා තිර කරනවා. එහෙම නැත්නම් අවශෝෂණය කරනවා. මොන ශක්තියද? ආලෝක ශක්තිය. එයා අවශෝෂණය කරන්නේ නැත්නම් එයා තිර කරන්නේ මොනව මතද? මේ මොකක්ද දැන්නේ? පාංගෙඩිය. පාංගෙඩිය මත පාංගෙඩිය හදනවද ක්ලෝරොෆිල් වල නෑ. මෙයා මොනවා විදිහටද තිර කරන්නේ? පිෂ්ඨයේ විදිහට. නැත්නම් වෙන විදිහකින් කිව්වොත් කාබනික අණු විදිහට තමයි මෙයා තිර කරන්නේ. ඒ මගින් අපි පාන් හදනවා නේද? කාබනික අණු විදිහට එයා තිර කරාම අපි ඒකෙන් පාන් හදනවා. එතකොට මේ කාබනික අණු වල මොන ශක්තිය විදිහට දැන් තියෙන්නේ? රසායනික ශක්තිය විදිහට. මෙතනින් ආලෝක ශක්තිය ගත්තා. ආලෝක ශක්තිය රසායනික ශක්තිය බවට පරිවර්තනය කරලා කාබනික අණු තුල මෙයා තැන්පත් කරා. කවුද? ප්‍රභා වර්ණක නැත්නම් ක්ලෝරොෆිල්. ඊට පස්සේ අපිට මේ කාබනික අණු එහෙමම පාවිච්චි කරන්න පුළුවන්ද ශක්තියට? එහෙම පාවිච්චි කරන්න බෑ. මේක නිකන් එක්තරා ගබඩාවක්. හරි අපි බැටරි කෑල්ලක් අරන් යන්නේ නේද? අපිට දැන් ටෝච් එකක් දාගන්න නැත්නම් මොකක් කරලක් වුණා බැටරි කෑල්ලක් අපි අරන් යනවා. ඒ වගේ බැටරි කෑල්ල තමයි කාබනික අණු කියන්නේ. අවශ්‍ය වෙලාවෙදී අපි ඒවා වෙන ශක්තියට පාවිච්චි කරගන්න ඕනේ. නැතුව මේකෙන් අපිට බෑ ශක්තිය ලබා ගන්න. ශක්තිය ලබා ගන්න මේවා වෙනම බිඳ හෙලලා ක්‍රියාවලියක් කරන්න ඕනේ. ඒක කරලා අපි හදා ගන්නවා මොනවද? ATP. එහෙනම් කාබනික අණු මොනවට පත් කරලාද? සෛලීය ශෝෂණයට ප්‍රධාන වශයෙන් නේ. සෛලීය ශෝෂණය කියන ක්‍රියාවලිය ලක් කරලා අපි ATP හදා ගන්නවා. ATP වල තියෙන රසායනික ශක්තිය විදිහට තමයි. තේරුණා නේද මේ කියපු විදිය? මෙතනින් ආව ආලෝක ශක්තිය. ආලෝක ශක්තිය ප්‍රභා වර්ණක අණු මගින් ලබාගෙන එයා කාබනික අණු වල රසායනික ශක්තිය වට ඒක තිර කරනවා.
ඊට පස්සේ කාබනික අණු සෛලීයසුසනයට ලක් කරලා ATP වල රසායනික ශක්තිය බවට පත් කරාම තමයි අපිට මොකක් කරන්න පුළුවන් වෙන්නේද? අපිට ඒ ශක්තිය ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ අපි ලබා ගන්න මෙතන. අපිට සූර්යයෙන් ලබා ගන්නත් බෑ. කාබනික අණු වලින් කෙලින්ම ලබා ගන්නත් බෑ. ATP කරලා උනේ ලබා. ඉතින් ATP කලෙක්ට් කරලා වගේ තියනවා නම් ගන්න පුළුවන් විදියට නේද? කෙලින්ම ලේසි ජීර්ණ කරන්න ඒවා ඕනේ නැහැ මොකද. එයම මේ ATP කියන අණුව අපි පොඩ්ඩක් අධ්‍යයනය කරලා බලන්න ඕනේ ATP කියන කොහොම කෙනෙක්ද? දැන් මේක ඉස්සරහට මේක හම්බ වෙනවා ප්‍රභා සංශ්ලේෂණයේදීම. කෙසේ වෙතත් ATP කොයි වගේ කෙනෙක්ද කියන එක අපි දැනගන්න ඕනේ. අපි කලින් අර DNA පාඩමේදී තැනින් තැන කතා කළා. ATP ගැන. ATP කිව්වම එයා අන්තර්ගත වෙන්නේ ප්‍රධාන වශයෙන් අර නියුක්ලියෝටයිඩ් වගේම මෙයාටත් අපිට කියන්න පුළුවන් නියුක්ලියෝටයිඩයක් කියලා. ATP කියන්නේ නියුක්ලියෝටයිඩයක්. මේ විදිහට නියුක්ලියෝටයිඩයක් නම් එයාගේ භස්ම කාණ්ඩයක් තියෙන්න ඕනේ. ආපහු ෆොස්ෆේට් කාණ්ඩයක් තියෙන්න එපා නේද? මේක sugar. එයන් sugar විදිහට නෑ. සීනි කාණ්ඩයේ විදිහට මෙයාගේ තියෙන්නේ රයිබෝස්. රයිබෝස් සීනි ඊට පස්සේ රයිබෝස් කියන්නේ කාබන් 5යි නේද? නයිට්‍රජන් භස්මයේදී තියෙන ඇඩෙනින්. ෆොස්ෆේට කාණ්ඩ ගත්තයින් පස්සේ ෆොස්ෆේට කාණ්ඩ තියෙනවා 3ක්. ඒක මෙයාගේ තියෙන එක්තරා වෙනස්කමක් වෙනවා නේද? දැන් කලින් ඒවා ෆොස්ෆේට කාණ්ඩයක් තිබුණේ නියුක්ලියෝටයිඩ් එක ගත්තාම ATP කියන්නේ නියුක්ලියෝටයිඩ් නේ. ඒ ටයිඩ් නියුක්ලියෝටයිඩ් එනකොට ෆොස්ෆේට කාණ්ඩ තියෙනවා 3ක්. ඒකම කියන්නේ එයාගේ නම ATP කියපුවම ඒක දිග කැලල මොකද්ද? ඇඩිනොසින් ට්‍රයිෆොස්ෆේට්. ට්‍රයිෆොස්ෆේට් කියන්නේ 3ක් කියන. හරි. ඒතර ෆොස්ෆේට කාණ්ඩ 3ක් තියෙනවා. ඒකෙදි මෙන්න මේ ෆොස්ෆේට කාණ්ඩ දෙක අතර තියෙන. ඒ කියන්නේ 3ක් තියෙනවානේ. ඒතර මෙයා sugar and phosphate. මෙන්න මේ ෆොස්ෆේට කාණ්ඩ අතර තියෙන මෙන්න මේ බන්ධන අපි කියනවා අධිශක්ති බන්ධන කියලා. ඒ කියන්නේ ඒවැ high energy එකක් තියෙනවා. ඉහළ energy එකක් තියෙනවා. ලොකු එනර්ජි එකක් එකතු කරලා තමයි මේ ෆොස්ෆේට කාණ්ඩය එතෙන්ට සම්බන්ධ කරලා තියෙන්නේ. ඒ අනුව මේ අධිශක්ති බන්ධනයක් කැඩුවොත් යම් විදියකින් මේ අධිශක්ති බන්ධනයක් අපි කැඩුවොත් එතනින් විශාල ශක්තියක් අපිට ලබා ගන්න පුළුවන්. ඒ ශක්තිය අපි කියනවා ඍණ 30.6යි මවුලයට කියලා. හරි. කිලෝජූල් මවුලයට. මේ අගයත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම පාඩම් කරලා තියාගන්න ඕනේ. මොකද ATP ගැන විස්තර ලියීම කෙසේ වෙත MCQ වලට එහෙම ඔය වගේ අගයක් එන්න පුළුවන්. ඒ නිසා ඒ හොඳට පාඩම් කරලා තියාගන්න. එක ෆොස්ෆේට බන්ධනයක් ATP වල එක ෆොස්ෆේට බන්ධනයකින් එන ශක්ති ප්‍රමාණය. එන ඔය විදිහට මේක අපිට ලබා ගන්න පුළුවන්. ඒතකොට ශක්ති දායක නේද? මේක ශක්ති දායක වෙනවා එතකොට. ඒ බන්ධනයක් කැඩිලා ඊට පස්සේ ශක්තිය පිටවීමක් නෙවෙන්නේ. ඒතර ATP වලින් ශක්තිය ලබා ගන්න. දැන් අපිට ඒක ලියන්න පුළුවන් මෙහෙම ATP මොන බවටද? ADP pi. ඒක ෆොස්ෆේට් කාණ්ඩය නිකම්ම p අකුර විතරක් දාන්න pi කියලා දාන්න මේ විදිහට බවට පත් වෙනවා. ඒතර මෙතනින් මෙතෙන්ට උනේ මොකද්ද මේ මම විස්තර කරපු ක්‍රියාවලියනේ. ඒ කියන්නේ ෆොස්ෆේට බන්ධනයක් බිඳහැරීම. ඒතර ෆොස්ෆේට බන්ධනයක් බිඳහැරුණාන් පස්සේ මොකද වෙන්නේ? ලොකු ශක්තියක් මෙයා පිට කරනවා. එනවා මේ ක්‍රියාව ශක්තිදායකයි එහෙම නැත්නම් තාපදායකයි කියලා අපිට කියන්න පුළුවන් ප්‍රතික්‍රියාව. හරි. ඊට පස්සේ මේක මෙහෙම තව දෙයක් තියෙනවා ATP අණුව මොන අණුවක් කියලා කියනවද? සච්ඡද අණුවක් කියලා කියනවා. එයි එහෙම කියන්නේ ATP අණුවට තනින් තනට ගමන් කරන්න පුළුවන්. ඒතකොට ඒ ශක්ති වාහකය විදිහට අපි ATP වලට කියන තව නමක් තමයි මෙයාට සාර්ව ශක්ති වාහකය කියලා. ඒ කියන්නේ වාහකයෙක් කියලා කියන්නේ මොනවා හරි දෙයක් එක තැනකින් තව තැනකට අරන් යන කෙනෙක්නේ. දැන් ඔය ඩෙන්ගු රෝගේ වාහකයක් කියලා කියනවා ඩෙන්ගු වෛරසය එක තැනක ඉඳලා තව තැනකට අරන් යන කෙනා. එයාට අපි කියන මధుරෙක්නේ වාහකයන් ඩෙන්ගු වල. මෙතන ATP වාහකයක් වෙනවා. මොන වාහකයේද? ශක්ති වාහකයේ. ඒ ශක්තිය ආරයනවනේ තැන් තැනට මේ බන්ධන ආරය.
සාරෝ කියන්නේ මුළු සමස්ත ලෝකෙම ඉන්න ජීවීන්ට ශක්තිය සපයන්න ATP දායක වෙනවා. ඒ විදිහට එච්චර හොඳ අණුවක් නේ හැම කෙනෙක්ම තෝරාගෙන තියෙන සාර්ථක වෙච්ච අණුවක් විදිහට වෙලා තියෙන්නේ. ඒක හේතුව තමයි මෙයා සචල අණුවක් වීම. ඒ කියන්නේ එයාගේ සචලතාව ගොඩක් හොඳයි. ඒතර අපිට දැන් මොනවාරි දැනක අපි හිතන්නකො අපිට ATP අවශ්‍යතාවයක් තියෙනවා. ඒකට ටික වෙලා ගිහිල්ලා එම ගිහිල්ලා හරියන්නේ නැහැ නේද? ආවේගයක් සම්ප්‍රේෂණය වෙන්න ATP ඕන නම් ටක් ගාලා එතෙන්ට ඒ සැපයම තියෙන්න ඕන. යනවා ග්ලූකෝස් වලින් ඒ වගේ වෙනත් කාබනික අණු වලින් අපිට බෑ ඒ වගේ සචලතාවක් ලබා ගන්න. ඒතර ATP ගොඩක් සචල අණුවක්. ඒ නිසා එයාට සාර ශක්ති වාහකය විදිහට ක්‍රියා කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඒතර මේ සාමාන්‍යයෙන් ගත්තාම ජීවීන් තුළ ශක්තිය නිපදවන්න ලබා ගන්න මේ ප්‍රතික්‍රියාව තමයි. මේ ප්‍රතික්‍රියාවත් වෙන්න පුළුවන් නේ. ADP වල ඒ කියන්නේ ඇඩිනෝසින් ඩයිෆොස්ෆේට්. එතනක් තියෙනවා ෆොස්ෆේට් බන්ධනයක්. එයා බිඳ හෙලලා AMP ඇඩිනෝසින් මොනොෆොස්ෆේට් දාන PI බවට පත් වෙන්න පුළුවන්. නමුත් මේ ක්‍රියාවලිය තමයි ගොඩක් වෙලාවට සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ ATP ADP බවට පත් වෙන ක්‍රියාවලිය තමයි පාර්ශ්වයෙන් සිද්ධ වෙන්න පුළුවන් ඒ ක්‍රියාව. ඒ ක්‍රියාව නිසා සිදු වෙමින් තමයි ජීවීන් ශක්තිය ගොඩක් වෙලාවට ලබා ගන්න. මේ විදිහට ATP වලින් ශක්තිය ලබා ගැනීම ගැන අපි දැන් මේ කතා කරේ. ATP නිපද වීම කියන ක්‍රියාවලියට ගියන් පස්සේ හරිද? ATP නිපද වීම කියන එකට අපි පොදුවේ නමක් කියනවා මෙන්න මෙහෙම ෆොස්ෆොරයිලීකරණය කියලා. මොකද ෆොස්ෆොරයිලීකරණය. ඒක පොදුවේ කියන්නේ අපි ATP නිපද වීමට. සරලම අර්ථය. මේ ෆොස්ෆොරයිලීකරණ ආකාර තියෙනවා තුනක්. ප්‍රභා ෆොස්ෆොරයිලීකරණය, උපස්තර ෆොස්ෆොරයිලීකරණය, අපහු ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණය. මෙන්න මේ කියන ෆොස්ෆොරයිලීකරණ ආකාර තුනක් අපිට දකින්න පුළුවන් වෙනවා ATP නිපදවන ආකාර තුන. පළවෙනි එක තමයි ප්‍රභා. ඒ කියන්නේ කෙලින් මේක නමෙන් මොගලන්ට තේරෙනවා සූර්ය ශක්තිය භාවිතා කරලා ATP නිපදවීම. දැන් ආලෝක ප්‍රතික්‍රියාව කියලා අපි කතා කරන ප්‍රභා සංශ්ලේෂණයේදී ඒකදි වෙන්නේ වර්ණක අණු මත මේ ATP නිපදවීමේ ක්‍රියාව. ඊට පස්සේ උපස්තර කියලා කියන්නේ සංකීර්ණ අණු. හරි? සංකීර්ණ විශාල අණු සරල බවට පත් කිරීමේදී යම් ශක්තියක් නිදහස් වෙනවා නම් ඒ ශක්තිය භාවිතා කරලා ATP නිපදවන්න පුළුවන්. එහෙම අවස්ථාවකදී තමයි උපස්තර ෆොස්ෆොරයිලීකරණය කියලා කියන්නේ. ඒ කියන්නේ මේ වගේ සංකීර්ණ අණුවක් තියෙනවා. ඒක කුඩා අණුවක් බවට බිඳවට එද්දී ඒ කියන්නේ වෙන විදිහකින් කිව්වොත් අපවෘත්තියක් සිද්ධ වෙනකොට පිට වෙනවා නම් ශක්තිය ඒ ශක්තිය භාවිතා කරලා හැදෙන අණුව අපි කියනවා උපස්තර ෆොස්ෆොරයිලීකරණය කියලා. ATP හැදෙනවා නම් ඒක අපි උපස්තර ෆොස්ෆොරයිලීකරණය කියලා කියනවා. ඔක්සිකාරක කියලා කියන්නේ යම් කිසි අණුවක් ඔක්සිකරණය වෙලා. මෙන්න මේ විදිහේ අණුවක්. මෙයා ඔක්සිකරණය වෙනවා. ඔක්සිකරණය වෙන්නේ මෙහෙම. මේ විදිහට හරි. NADH එකක් මේ විදිහට ඉලෙක්ට්‍රෝන දෙකක් පිට කරලා. එතකොට NAD+ බවට පත් වෙන එක අපි කියන්නේ ඉලෙක්ට්‍රෝනයක් පිට කරන එකනේ. එතකොට ඉලෙක්ට්‍රෝනයක් පිට කරනවා කියලා කියන්නේ එතෙන්දී H+ එකකුත් එක්ක ඉලෙක්ට්‍රෝනයක් පිට කරනවා කියන ඔක්සිකරණයක්. දැන් සංයෝග ඔක්සිකරණයෙන් ලැබෙන ශක්තිය මේකනොත් ශක්තිය අපිට වෙනවානේ. මේ ශක්තියෙන් අපිට පුළුවන් අපව ATP නිපදවන්න. ඒතකොට ATP නිපදවන ආකාර තමයි ෆොස්ෆොරයිලීකරණය කියලා පොදුවේ කියන්නේ වර්ග තුනයි. ඒවට උදාහරණත් එක්ක ඒ මොනවද කියන එක පොඩ්ඩක් ඔයගොල්ලෝ අයිඩියා එක තියාගත්තා නම් හරි. හරි දැන් ATP වල අපි ශක්ති සම්බන්ධතා කියන කොටස මුලින්ම ආරම්භ කළේ කොතනින්ද? පරිවෘත්තිය. පරිවෘත්තිය අපවෘත්තිය කියලා ඊට පස්සේ අර සූර්යයාගෙන් ලැබෙන ශක්තිය කාබනික සංයෝග වල තැන්පත් කරලා ඊළඟට ATP වලට යනවා කිව්වා. එතනින් තමයි ATP ගැන කතා කරන්න ගත්තේ.
ATP අණුව කියන්නේ මොකද්ද? ඒක නියුක්ලියෝටයිඩ් එකක් කිව්වා. ඒකේ අන්තර්ගත කොටස් කිව්වා. ෆොස්ෆේට් බන්ධන ගැන කිව්වා. මේ ප්‍රතික්‍රියා ගැන කිව්වා. ශක්තිය පිටවීම ගැන කිව්වා. ඊට පස්සේ ATP හැදෙන හැටි ෆොස්ෆොරයිලීකරණය ගැන කිව්වා. දැන් අවසානයේ අපි කියන්න යනවා ශක්තිය. දැන් ATP වලින් කොමාරි ඔය අවසානයේදී ATP කියන අණුවෙන් එයා ශක්ති වාහකයන්නේ. ATP වල තියෙන ශක්තිය අපිට විවිධාකාර වූ ශක්ති බවට පත් කරන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ සමහරක් වෙලාවට අපි මේක තාප ශක්තිය බවට පත් කරනවා. ඒ මොකටද? අපේ දේහය තුල පරිවෘත්තීය ක්‍රියාවෙන් තාපයක් නිපදවනවානේ. උෂ්ණත්වයේ දේහ උෂ්ණත්වයේ නියතව තබා ගන්න අපිට අනිවාර්යෙන් තාප ශක්තිය නිපදෙන්න ඕනේ. සමහරක් අවස්ථාවල ATP තාප ශක්තිය බවට පත් වෙනවා. ATP වල තියෙන රසායනික ශක්තිය. මේවා තියෙන රසායනික ශක්තිය. අපහු යාන්ත්‍රික ශක්තිය. උදාහරණයක් විදිහට අපි වැඩක් කරනවා නම් නේද පේශියක් සංකෝචනය ඉහළ කිරීම කරනවා නම් එතෙන්දී ක්‍රියාත්මක වෙන යාන්ත්‍රික ශක්තිය බවට පත් වෙනවා. ඊට පස්සේ විද්‍යුත් ශක්තිය බවට ආවේග වගේ සම්ප්‍රේෂණය වෙද්දී එතෙන්දී වෙන්නේ අයන හෝමාරුවක්. එතෙන්දී අපි කියනවා විද්‍යුත් ශක්තිය බවටයි එතන ATP වල රසායනික ශක්තිය පත් වෙන්නේ කියලා. අපෝ ආලෝක ශක්තිය විදිහට ATP පත් වෙන අවස්ථා තියෙනවා. අපේ නම් එහෙම නැහැ. නමුත් ඔය සමහරක් සත්තුන්ගේ එහෙම ඔයගොල්ලෝ අහලා ඇති මෙහෙම වචනයක් ජෛව සංදීප්තිය. සංදීප නෙමෙයි සංදීප්තිය. සංදීප කියලා කට්ටිය නෝනේ. ඒ කියන්නේ සමහරක් ඔය කලාමැදිරි වගේ සත්තුන්ගේ ඔයගොල්ලෝ දැකලා ඇති අර ඒ වගේ ආලෝකයක් විහිදෙන ක්‍රියාවලියක් තියෙනවා. ඒතර ඒගොල්ලන්ගේ ආලෝකයක් විහිදෙන කියන්නේ මේ විදුලි බලවන්ලෙන් දීලා නෙමෙයි. ඔකෙරින්ම ATP තමන්ගේ රසායනික ශක්තිය තමයි ඒගොල්ලෝ ආහාර වලින් ලබා ගන්න ඒ ආලෝක ශක්තිය බවට පරිවර්තනය කරන්නේ. මේ වගේ විවිධ ශක්තිය ආකාර බවට පත් කරන්න පුළුවන්. අපහු රසායනික ශක්තියම ATP රසායනික ශක්තියම ඒ විදිහට අරගෙන සංයෝගවල විවිධ දේවල් සංයෝග නිපදවන්න වගේ يعني කුඩා අණුවක් එකතු කරලා විශාල අණුවක් හදනවා නම් එතෙන්ද අපිට ATP ඕන වෙනවනේ. ශක්තිය විදිහට ඒ තැන්වලදී ශක්තිය විදිහට භාවිතා කරන්නේ ATP. ඒ අනුව මේ වගේ විවිධාකාර වූ ශක්ති ප්‍රභවයන්ට ATP වල තියෙන රසායනික ශක්තිය අපි පරිවර්තනය කරලා භාවිතයට ගන්නවා. ඒතර ATP වල නැත්නම් ශක්ති සම්බන්ධතා කියන කොටස එහෙම අවසන් වෙනවා. මේකෙන් අපි දැන් දෙවෙනි පාඩමේ මේ ඉන්නේ. તો දෙවෙනි පාඩම යටතේ රසායනික පදනම කරා. ඒතර මේකත් රසායනික පදනමට අදාළ කොටසක්. ඊට සෛලීය පදනම සෛල වාදයෙන් ඊට පස්සේ පටන් අරගෙන අන්වීක්ෂ ඊළඟට සෛලීය උපසෛලීය සංඝටක. ඒවා අපි සාකච්ඡා කරා. මේ වීඩියෝ එකේ කොටසක් තියෙනවා උපසෛලීය සංඝටක. අර විතර බලලා නවත්තන්න එපා. ඉතරයි උපසෛලීය සංඝටක කියලා මේකෙත් අපි කතා කරා පක්ෂම කශිකා ගැන, සෛල සැකිල්ල ගැන, ඊළඟට සංදි ගැන, සෛල බිත්තිය, ඒ වගේ සංඝටක කීපයක්ම ගැන. හරි. ඊට පස්සේ ඒකත් එක්ක තමයි දෙවෙනි කොටස විදියට ශක්ති සම්බන්ධතාවල ATP ගැන ටිකක් වැඩිදුර කතා කරේ. ඊළඟට අපිට යන්න තියෙන්නේ මේ දෙවෙනි පාඩම තුල සෛල චක්‍රය විභාජන ක්‍රියාවලිය කොහොමද සිද්ධ වෙන්නේ කියන එක බලන්න. නෑ එතකන් මේ වීඩියෝ එක හම්බ වෙනකන් හැමෝටම ආයි. We'll go